හරි ළමයි. අපි පටන් ගමු එහෙනම්. දැන් අපි ඊයේ මොනවද නෙට්වර්ක් ඩයග්‍රෑම් අදින්න කතා කරා. අද මොනවද අපි කතා කරන්නේ? අද අපි ක්ලාස් පටන් ගන්නවා. ක්ලාස් C, ක්ලාස් B ගණන් හදන්න. හරි. රෙකෝඩින් එකක් දාලා තියෙන්නේ. රෙකෝඩින් එකක් දාලා තියෙන්නේ. හරි. අපි වැඩේ කරගෙන යමු. හරි ළමයි. එතකොට අද අපි කතා කරන්න යන්නේ ක්ලාස් C එකේ ගණන් ක්ලාස් C ක්ලාස් B ඔය ක්ලාස් සම්බන්ධ ගණන් ටික හදන්න යන්නේ. හරි. එතකොට කොහොමද අපි ඉස්සෙල්ලම කතා කරන්නේ ක්ලාස් C දාගන්නකො. ක්ලාස් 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 C කතා කරන්න කලින් පොඩි දෙයක් ඔයගලන්ට උගන්වන්න ඕන. පැහැදිලිද? කලින් කතා කරා වගේ. ඊයේ මං කිව්වා මොකද්ද? මට කම්පැනියක් තියෙනවා. මොකද්ද? ABCD කියලා. ඒ කියන්නේ ABC මං ගාව කම්පැනියක් තියෙනවා. ඒකේ තට්ටු හතරක් තියෙනවා. ඒ තට්ටු හතර තමයි ABCD. පළවෙනි තට්ටුවේ කම්පියුටර් 50යි, දෙවෙනි එකේ 30යි, තුන්වෙනි එකේ 18යි, ඊළඟ එකේ 45යි. පැහැදිලිද? හරි. එතකොට දැන් මේ මෙහෙම තියෙනවා. හරිද? එතකොට දැන් මට ඕනේ මේක නෙට්වර්ක් එකක් ගන්න. මේ ඔක්කොම එකක් ගත්තොත් මොකද්ද? මේ සියල්ලම එකක් ගත්තොත් මේ සම්පූර්ණ එකක් ගත්තොත් නෙට්වර්ක් එක. මං කිව්වා මේ එක කොටසක් වෙනම ගත්තොත් මේකට කියන්නේ මොකද්ද? සබ්නෙට් එකක් කියලා. සබ්නෙට් එකක් කියලා හඳුන්වනවා. ඒ කියන්නේ එක කොටසක් විදිහට ගත්තොත් ඒකට අපි කියනවා සබ්නෙට් එකක් කියලා. ඒ කියන්නේ මේ මේ ලොකු ජාලයේ මේ එක කොටසක් මේකට කියන්නේ මොකද්ද අපි? සබ්නෙට් එකක් කියලා. නැත්නම් උපජාලයක් ලෙස හඳුන්වනවා. හරි. ඒ කියන්නේ මේ D කියන තට්ටුවේ කම්පියුටර් 45 සබ්නෙට් එක. ඒ කියන්නේ එක වෙනම උපජාලයක්. මේක වෙනම උපජාලයක්. මේක වෙනම උපජාලයක්. අරක වෙනම උපජාලයක්. දැන් අපි මේක නෙට්වර්ක් කරන්න නම් මේවට IP දෙන්න වෙන්නේ. يعني අපි IP බෙදලා දෙන්න ඕන මෙන්න මේ කම්පියුටර්ස් වලට. එතකොට මෙතන 45යි නම් මෙතන කම්පියුටර් 45යි නම් අපි IP 45ක් දෙන්න වෙන්නේ. IP 45ක් දෙන්න වෙන්නේ. 45. ඇයි ඒ කම්පියුටර් 45ට IP 45ක් බෙදලා දෙන්න ඕන. හරිද? ඒ කියන්නේ දැන් අපි නෙට්වර්ක් එකක් හදන්න යන්නේ. නෙට්වර්ක් එකක් හදන්න යන්නේ. ඒතකොට නෙට්වර්ක් එකක් හදන්න යනවා නම් මොකද කරන්න ඕන? අපිට IP ඇඩ්‍රස් එකක් අපිට හම්බ වෙනවා. නැත්නම් අපි ගන්නවා. අපි අපේ ගානේ අපිට විභාග ගානේ තියෙන අපි කෙලින්ම මෙහෙම ගානක් මේ IP එකක් අපිට දෙනවා කියලා ඔන්න අපි IP එකක් අපිට හම්බ වෙනවා. හරිද? දැන් අපිට තියෙන්නේ මේක බෙදලා ඒවට IP ටික බෙදන්න තමයි තියෙන්නේ. හරිද? හරි. එතකොට මේ කම්පියුටර් 45ට IP 45ක් දෙන්න ඕන. දෙන්නේ මේ කම්පියුටර් 45ට IP 45ක් බෙදන්න ඕන. මේකට IP 18ක් දෙන්න ඕන. මේකට IP 30ක් දෙන්න ඕන. මේකට IP 50ක් දෙන්න ඕන. දෙන්නේ මේ එක පරිගණකයකට එක ගානේ IP දෙන්න ඕන. පැහැදිලිද? දැන් මේ සබ්නෙට් එකේ මේ 45ට අමතරව තව දෙන්නෙක් එකතු කරන්න ඕන. පැහැදිලිද? මේ 18 අමතරව තව දෙන්නෙක් ඕන. මේකටත් දෙන්නයි. මේකටත් දෙන්නයි. ඇයි මේ දෙන්නෙක් එකතු කරන්නේ? මොකක්ද හේතුව? මේ හැම සබ්නෙට් එකටම මම IP දෙක ගන්න තව ඇඩ් කරා. මොකටද? දැන් මෙතන ඉන්නේ කම්පියුටර් 45යි. ඒවට 45ක් ඕනේ IP. හරි, ඒ කතන්දරේ හරි. කම්පියුටර් 45ට IP 45ක් අපි දෙනවා කියලා ඔන්න මේ බෙදාගත්තා. මේකට 18යි, මේකට 30ක් දෙන්න ඕනේ, මේකට මොකක්ද? තව දෙකක් වැඩිපුර දෙනවා. හැම එකකටම තව දෙකක් වැඩිපුර. ඇයි දෙන්නේ? මෙන්න මේකයි හේතුව. මේ IP දෙක දෙන්නේ මෙන්න මේ දෙන්නට. එකක් දෙනවා නෙට්වර්ක් IP. අනිත් එක බ්‍රෝඩ්කාස්ටර් IP. බ්‍රෝඩ්කාස්ටර්. මොකද්ද නෙට්වර්ක් IP එකයි බ්‍රෝඩ්කාස්ටර් IP එකයි කියන්නේ? මොකද්ද මේ නෙට්වර්ක් මේකට සිංහලෙන් කියනවා ජාල ලිපිනය. මේකට කියනවා සිංහලෙන් විකාශන ලිපිනය. මොකද්ද ජාල ලිපිනය විකාශන ලිපිනය කරන්නේ? ඇයි ඕනේ වෙන්නේ මේ දෙකක්? මේ දෙකක් ඕනේ වෙන්නේ මේ නෙට්වර්ක් IP කියලා එකක් තියෙනව නේද? මේ නෙට්වර්ක් නැත්නම් මේ ජාල IP ලිපිනය. නැත්නම් මං ගෝ මේ IP 45ට අමතරව තව දෙකක් තියාගන්න ඕන කියලා. ඒ දෙකෙන් එකක් නෙට්වර්ක් IP විදිහට අපි හඳුන්වනවා. අනිත් එක අපි බ්‍රෝඩ්කාස්ට් IP කියලා හඳුන්වනවා. මේ නෙට්වර්ක් IP කියන්නේ උපජාලය හඳුනා ගැනීම සඳහා අපි එක IP එකක් වෙනම තියාගන්නවා. ඒ කියන්නේ
මේක ඔන්න D කියලා. කියන්නේ මේ D වෙන D subnet එක කියලා හඳුනා ගන්න සඳහා අපි වෙනම IP එකක් තියාගන්නවා. මේ subnet එක ඔන්න D එකේ කියලා හඳුනා ගන්න එකක් තියා ගන්නවා. ඒකට කියනවා අපි ජාල ලිපිනේ නැත්තම් network IP. මොකටද ඕන වෙන්නේ? subnet එක හඳුනා ගැනීම සඳහා එක IP එකක් වෙනම යවනවා. මේ 45ට අමතරව. මොකද මේ broadcast IP කියන්නේ? broadcast IP කියන්නේ මේ කම්පියුටර් 45ට මේ තියෙන මේ කම්පියුටර් 45ට එකවර මට මැසේජ් එකක් දෙන්න ඕන. මට මොකක් හරි පණිවිඩයක් මේ කම්පියුටර් 45ට එක වෙලාවෙම දෙන්න ඕන. ඒ එක වෙලාවෙම දෙන්න ඕන නම් මෙන්න මේ broadcast IP එක භාවිතා කරලා තමයි මේ මැසේජ් එක යවන්නේ. පැහැදිලිද? එතකොට මේ අමතර IP දෙක මොකටද තියන් ඉන්නේ? එක IP එකක්. එක IP එකක් අපි දෙනවා network IP කියලා. network IP එක මොකටද තියාගන්නේ? උපජාලය හඳුනා ගැනීම සඳහා. මෙන්න මේ උපජාලය හඳුනා ගන්න. අනිත් එක අපි තියාගෙන ඉන්නේ මොකටද? මෙතන තියෙන කම්පියුටර් වලට කම්පියුටර් 45යි නම් ඒ 45ට එකවර IP ටික ලබා දෙන්න. ඒක එකවර මැසේජ් එකක් යවන්න. පැහැදිලිද? IP නෙමෙයි එකවර මැසේජ් එකක් දෙන්න ඕන හින්දා. පැහැදිලිද? ඒ කියන්නේ මේ කම්පියුටර් 45ටම මට එකපාර මැසේජ් එකක් දෙන්න. ඒතකොට දෙනවා නම් මොකද්ද භාවිතා ගන්න? මෙන්න මේ විකාශන ලිපිනේ භාවිතා කරලා තමයි මේකට මැසේජ් එක දෙන්නේ. පැහැදිලි මේ කම්පියුටර් 45ට. ඒ හින්දා දැන් මේ කම්පියුටර් 45ට අමතරව දැන් මේ කම්පියුටර් 45ට IP 45ක් දුන්නා. වැඩි හරි. IP 45ක් දුන්නා. තව දෙකක් අපි වැඩියෙන් එකතු කරන්න ඕන. පැහැදිලිද? ඒ කියන්නේ උපජාල කඩද්දී මේ කම්පියුටර් 45ට IP 45ක් දෙනවා වගේම තව දෙකක් වැඩිපුර එකතු කරන්න ඕන. ඇයි ඒ? network නැත්නම් ජාල ලිපිනයටයි විකාශන ලිපිනයටයි. ජාල ලිපිනයටයි විකාශන ලිපිනයටයි. පැහැදිලිද? එතකොට මේකටත් ඕන දෙකක් මොකද්ද? ජාල ලිපිනය කියන්නේ හැම එකටම හැම සබ්නෙට් එකටම දෙක ගාණ එකතු කරනවා. පැහැදිලිද? ඇයි එකතු කරන්නේ? ජාල ලිපිනයටයි විකාශන ලිපිනයටයි. පැහැදිලිද? මේ 45ට අමතරව තමයි මේ දෙක තියෙන්නේ. තේරුණාද? දාන්න බලන්න මැසේජ් එක. ඔයාලට තේරෙනවා ගාණක් හදද්දී ගානක් හදද්දී ඔක තේරෙනවා. ඔය IV කඩන සීන් එක. හරිද? හරි. අපි යම් පළවෙනි ගාන හදන්න. ඔන්න දැන් මම එනවා ක්ලාස් C කියන සම්බන්ධයට. ක්ලාස් C ගාන හදන්න ඔයගලන්ට මම ඔන්න එන්න හදන්නේ. මෙන්න පළවෙනි ගාන. මෙන්න පළවෙනි ගාන. හරි. ඔන්න පළවෙනි ගාන. හරිද? ඉස්සෙල්ලා අපි අඳුර ගන්න ඕන දීලා තියෙන IP එක මොකද්ද? 100 193 150 50 15 20. 193 කියන්නේ මොකද්ද? ක්ලාස් C. මම ක්ලාස් කතන්දරෙටයි කියන්නම්කෝ. මෙන්න මේ පළවෙනි අගය. මොකද්ද? මෙන්න මේ IP එකේ පළවෙනි අගය 1.126යි නම් ක්ලාස් C. 128යි කීයද? 191යි නම් ක්ලාස් B. මේ පළවෙනියට තියෙන අගයෙන් තමයි අපි ක්ලාස් එක හොයාගන්නේ. 192යි 223යි නම් මොකද්ද? ක්ලාස් C. 224යි 239යි නම් මොකද්ද? ක්ලාස් D. හරිද? ආයි 240 ඉඳලා 255 වෙනකන් තියෙනවා ක්ලාස් C. හරිනේ. ඔන්නෝමයි ඔබ ලියන්නේ. දැන් මොකද්ද? 193 කියන්නේ කීයද? ක්ලාස් C. ඔන්නෝම හොයාගන්න මේ ක්ලාස් C එකක් කියලා. පැහැදිලි නේද? හරි. ඔන්න ඒකත් පොඩ්ඩක් මම ආවම මතක් කරා. හරි. මේ ගාන හදන්නේ මෙහෙමයි. හොඳට බලන්න. මම මේ IP එක මෙතනින් ලියා ගන්නවා.
හරි. ඔන්න ලියාගත්ත IP 103 105 15 මේ IP එක මම දිවිමෙන් ලියා ගන්නවා. මේ IP එක දිවිමෙන් ලියන්න. හැබැයි මේක දිවිමෙන් ලියන්න ගියොත් වෙන කචල් නේද? අපිට ගොඩාක් වෙලා යනවනේ මේ IP එක දිවිමෙන් ලියන්න ගියොත් ඒ කියන්නේ පිටු 8කින් මං කිව්වා පිටු 8කින් ලියන්න ඕන අනිවාර්යයෙන්. මේ හැම කොටසම පිටු 8කින් දෙකේ දිවිමයන්ගෙන් ලියන්න ඕන. හැබැයි ඒක කරදරයක් නේ හින්දා මම මේ හැම එකේටම 0.8කින් ලියනවා. අපි මේක දිවිමෙන් කියලා ලියාගත්තා කියලා හිතාගෙන 0.8ක් දාගන්නවා. මේක දියුමෙන් ලියලා තියෙන කියලා හිතා ගන්න ඕන හින්දා අපි මෙහෙම 0.8ක් දාපු 0.8 කොටවල් ලියාගෙන ගියා. පැහැදිලිද? මේක දියුමෙන් තියෙනවා කියලා හිතා ගන්න. හරි. අපි මේක දැන් මේක කචල්නේ මේක ඉතින් ඇත්තටම ඕනෙත් නැහැ. මේ මෙහෙම කරන එක. මම මේ කරේ මේක දියුමෙන් මෙතන තියෙනවා කියලා ඕන හිතා ගන්න. හරි. මම ඊට පස්සේ මේක ක්ලාස් එක C නිසා ක්ලාස් එක C නිසා මම මොකක්ද දන්නවද කරන්නේ? මේ පළවෙනි ගොඩවල් තුනම එකේ අටවල් ගොඩවලින් පුරවනවා. 1 2 3 4 5 6 7 8. 1 2 3 4 5 6 7 8. 1 2 3 4 5 6 7 8යි. ඊළඟ ගොඩ ඒ විදිහටම ලියනවා. හරිද? ඇයි ඒ මොකනේ? ක්ලාස් එක C නිසා. ක්ලාස් එක C නිසා පළවෙනි ගොඩවල් තුනම එකේව අටේ ගොඩවල් තුනක් විතර ලියාගත්තා. අවසාන එක හැමෝම බිංදු තියාගත්තා. පැහැදිලිද? පළවෙනි ගොඩවල් තුනම ඒ විදිහටම තියාගත්තා. පැහැදිලිද? පළවෙනි ගොඩවල් තුන මේ විදිහට ලියාගත්තා. අවසාන එක ඒ විදිහටම ලිව්වා. ඇයි ඒ? ක්ලාස් එක C නිසා. පළවෙනි ගොඩවල් තුනම එකේව ගොඩක් තියෙනවා. පැහැදිලිද? මේක මම ආපහු දශමයේ කරොත් ඇත්තට මේකෙන් 255යි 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 බිඳුව කියලා. මේ කියන්නේ ක්ලාස් C එකේ උපජාල ආවරණය. ක්ලාස් C එකට දාල සබ්නෙට් මාස්ක් එක තමයි මේ. හරිද? ඒ කියන්නේ ක්ලාස් C එකට අදාළ මොන IP එක දුන්නත් ක්ලාස් C එකට අදාළ IP මොක දුන්නත් ඒකේ ක්ලාස් C එකට අදාළ උපජාල ආවරණය තමයි 255 3යි බිඳුව කියන්නේ. හරිද? ක්ලාස් C එකට අදාළව උපජාල ආවරණය මේ තියෙන්නේ. ක්ලාස් C එකට අදාළව උපජාල ආවරණය. මේක ඇත්තටම වැඩක් වෙන්නේ නෑ. හරිද? මොකද ක්ලාස් C එකට අදාළ උපජාල ආවරණය අපිට වැදගත් වෙන්නේ නෑ. හරි. මේක මොකක්ද? හරි. දැන් මේගොල්ලෝ කියනවා උපජාල පහක් තියෙනවලු. හරිද? උපජාල පහක් තියෙනවලු. දැන් මේ අර අපි වගු පුරවන්නේ යන්නේ අර විභාගයෙන් යන ජාල ලිපිනේ විකාශන ලිපිනේ සත්කාල ලිපිනේ පරාසය උපජාල ආවරණය කියන්නේ අන්නේ ගාන මේ හදන්න යන්නේ උපජාල පහක් තියෙනවලු පැහැදිලිද මේ උපජාල පහට සමානව IP බෙදන්න ඕනලු හරිද අපිට දීලා තියෙනවා IP එකක් 193 150යි 15යි 20 කියලා මේක 15 කියලා පෙන්නේ නැතුව ඇති 15යි 20 කියලා ඔන්න අපිට හැම IP එකක් දීලා තිනවා ක්ලාස් C එකෙන් උපජාල පහක් වෙනවලු උපජාල පහට සමානව IP බෙදන්න කියලා කියනවා දැන් අපිට උපජාල පහට උපජාල පහේ කියන්නේ මෙන්න මෙච්චර පරිගණක ප්‍රමාණයක් තියෙනවා කියලා කියන්නේ නැහැ කියන්නේ ඒගොල්ලෝ උපජාල පහක් තියෙනවා සමානව IP ටික බෙදලා දෙන්න කියලා සමානව IP බෙදන්න කීයක් තියෙනවද කියලා අපි දන්නේ කොහොමද දැනගන්නේ ඉස්සෙල්ලා අපි ඔක්කොම කීයක් තියෙනවද කියලා දැනන් ඉන්න එපා සමානව බෙදන්න. හිතනවා දැන් ළමයි 5 දෙනෙක් ඉන්නවනම් ඒ ළමයි 5 දෙනෙක්ට ඔන්න අපල් ගෙඩි ටිකක් තියෙනවා බෙදන්න. බෙදන්න නම් අපි ඉස්සෙල්ලා සමානව බෙදන්න නම් තියෙන ප්‍රමාණය දැනන් ඉන්න එපා. මංගාව ගෙඩි 10ක් තියෙනවා නම් ඔන්න එක්කෙනාට දෙක ගන්න බෙදාගෙන යන්න පුළුවන්. පැහැදිලිද? අපි ගාව තියෙන සම්පූර්ණ IP ප්‍රමාණය දැනන් ඉන්න එපා. ඔය 5 දෙනාට සමසේ බෙදන්න. හරි. තියෙන IP ප්‍රමාණය හොයාගන්න මෙහෙමයි. ඒ කියන්නේ මේ IP එකට අදාළව තියෙන සම්පූර්ණ IP ප්‍රමාණය අපි දැන් හොයන්න යන්නේ. එතකොට අපිට මේක පහකට බෙදලා බෙදන්න පුළුවන් සමසේ. හරි. කොහොමද කරන්නේ? මෙතන තියෙනවා බිංදු කීයක්ද? 8ක්. බිංදු 8. මම මේක 2 8 වෙනි බලය ගන්නවා. 2 8 වෙනි බලය 256. පැහැදිලිද?
ඔය 256 කියලා ආවේ මේ ක්ලාස් C එකට අදාළ මේ IP එකට අදාළව සම්පූර්ණ IP ලිපින ප්‍රමාණය අපිට ගන්න පුළුවන් සම්පූර්ණ ප්‍රමාණය. ඒ කියන්නේ 200 IP 256ක් අපිට සම්පූර්ණව හම්බ වෙනවා. මොනවටද? උපජාල වලට බෙදන්න. දැන් තේරුණාද වැඩි කොහොමද ගන්නෙ? පළවෙනි ගොඩවල් තුනට එකේ ගොඩවල් තුනක් ලිව්වා. ඉතුරු වෙනවා අවසානයේ ඉතුරු වෙනවා බිඳුවට. බිඳුවටයි කියන්නේ දෙකේ 8 වෙනි ඒ අදාළ බලය ගන්නවා. දැන් මෙතන බිඳු 8ක් ඉතුරු හින්දා දෙකේ 8 වෙනි බලය ගන්නවා. දෙකේ 8 වෙනි බලය කියන්නේ 256. ඒ කියන්නේ ක්ලාස් C එකෙන් මොන IP එක දුන්නත් ක්ලාස් C එකට අදාළ මොන IP එක දුන්නත් ක්ලාස් C නම් එයාට දෙන්න පුළුවන් උපරිම IP ප්‍රමාණය කීයද? 256. ඇයි ඒ? ක්ලාස් C නිසා පළවෙනි ගොඩවල් තුන මම කිව්වා එකේ වයින් පුරවන්න කියලා. එතකොට හැම වෙලාවෙම මොන මෙතන ක්ලාස් C එකට අදාළ මොන IP එක දුන්නත් මොකද්ද වෙන්නේ? ගන්න පුළුවන් IP ප්‍රමාණය 256ම විතරයි. දැන් තේරෙනවද? ක්ලාස් C එකට අදාළ මොනම IP එකක් දුන්නත් එයාට ගන්න පුළුවන් උපරිම IP ප්‍රමාණය කියලා 256. ඇයි ඒ? මෙතන බිංදු 8යි ඉතුරුනේ. දෙකේ 8 වෙනි බලය ගත්තම ඒ කියන්නේ 256. පැහැදිලිද? මෙතන 8 හින්දා මම මෙතන දෙකේ 8 වෙනි බලය ගත්තා. 256. ඒ කියන්නේ සම්පූර්ණ IP ප්‍රමාණය වුණ අපි ගාව දැන් IP 256ක් තියෙනවා. මට දැන් තියෙන්නේ සමානව 5 දෙනෙක්ට බෙදලා 5 දෙනාට බෙදන්න තියෙන්නේ. දැන් හරිනේ. දැන් අපි සම්පූර්ණ IP ප්‍රමාණය තියෙන IP ප්‍රමාණය දන්නවා. දැන් ඔන්න දන්නවා මං ගාව කොච්චරක් ඔක්කොම තියෙනවද? දැන් මට තියෙන්නේ සමානව බෙදන්න. ඔය කීයක් තියෙනවද? 256ක් තියෙනවා. පැහැදිලිද? මට කියන්න 256 5කට බෙදන්න පුළුවන්ද සමානව? මට කියන්න ළමයි 256 සම්පූර්ණව 5කට බෙදන්න පුළුවන්ද? බැහැනේ. බෙදන්න පුළුවන් දශමෝත්තර එන්නේ. IP අපිට භාග කෑලි බෙදන්න පුළුවන්ද? එක කම්පියුටරයකට IP භාගයක් දෙන්න පුළුවන්ද? එහෙම දෙන්න බෑනේ. එතකොට කියන්නේ මේ 256 මේ සම්පූර්ණ IP 256 5කට කඩන්න බෑ. ඒ කියන්නේ සමසේ 5 දෙනාට බෙදන්න බෑ. ඇයි ඒ? බෙදෙන්නේ නැහැ ඉතින්. IP ඔක්කොම 256ක් තියෙනවා. උපජාල 5කට සමසේ බෙදන්නලු. බෙදන්න පුළුවන්ද? බෙදන්න බෑ. ඒකට මම මෙහෙම වැඩක් කරනවා. උපජාල ගාන 5යි. හරිද? උපජාල ගාන 5යි. 5ට ආසන්නතම දෙකේ බලය ගන්නවා. 5ට ආසන්නතම දෙකේ බලය. මොනවද දෙකේ බලය කියන්නේ? 1 2 4 8 16 32 64 128 256 මේ තියෙන්නේ දෙකේ බලය. 5ට ආසන්නතම දෙකේ බලය මොකද්ද? ඕගොල්ලෝ කියයි 4 කියලා. 4 ගන්න බෑ. මේ අගයට අඩු අගයක් කවදාක්වත් ගන්න බෑ ආසන්න වුණ පළවෙට. මේ අගය හෝ එක්ක මේ අගය මෙතන තියෙන්න ඕන මෙතන නැහැනේ. එක්ක මේ අගය මෙතන තියෙන්න ඕන නැත්තම් මේ අගයට ආසන්නතම වැඩි අගය ගන්න ඕන. පැහැදිලිද? ආයිමත් කියනවා. මේ අගයට වඩාත්ම සමාන දෙකේ බලය අපි ගන්න ඕන. 5ට ආසන්නතම දෙකේ බලය. ඕගොල්ලෝ කියයි 4 ගන්න. 4 ගන්න බෑ. ඇයි ඒ? 5ට අඩු නිසා. මේ සංඛ්‍යාව ඔයගොල්ලන්ට දීලා තියෙන උපජාල සංඛ්‍යාව දැන් හිතන්නකෝ දැන් 256 දැන් මෙතන උපජාල 4ක් දුන්නා නම් කිසි කේස් එකක් නැහැ බෙදන්න පුළුවන් 256 4ෙන් බෙදුවොත් එකකට IP 64 ගානේ බෙදන්න පුළුවන් කිසිම අවුලක් නැහැ දැන් මෙතන උපජාල ගාන 4ක් ආවොත් ඔක්කොම IP 256ක් තියෙනවා 256 4ෙන් බෙදුවොත් එක උපජාලයකට IP 64 ගාන දෙන්න පුළුවන් දැන් මෙතන උපජාල ගාන 5යිනේ 5කට බෙදන්න බැහැනේ එතකොට මොකද කරන්නේ 5ට ආසන්නතම දෙකේ බලය ගන්නවා. කීයද? 4 ගන්න බෑ. ඇයි ඒ? දැන් උපජාල ගන්න 5යි නම් අපිට 4යි කියලා ගන්න බෑනේ. ඒතකොට එක උපජාලයක් අපිට අඩු වෙනවා. තේරුණාද? ඒතකොට ගන්නේ එයාගේ හෝ එයාට වැඩි කීයද? මේක මේ සලකුණින් මම දාගන්න ඕක 8යි කියලා. පැහැදිලිද? දැන් අපි පහ නෙවෙයි ගන්නේ උපජාල 8ක් තියෙනවා කියලා හිතන්න. ඔන්න ආමයි කියනවා. බෙදෙන්නේ නැති අගයක් ආවොත් දැන් දීලා තියෙන IP ප්‍රමාණය පහෙන් බෙදන්නේ නැහැ. එතන මොකද කරන්නේ? මෙයාට ආසන්නතම දෙකේ බලය ගන්නවා. අඩු අගයක් කවදාකවත් ගන්න බෑ. පැහැදිලිද? එක්ක මේ අගේ වෙන්න ඕනේ නැත්නම් මේ අගේට වැඩි අගයක් වෙන්න ඕනේ. පැහැදිලිද? මේ අගයක් වුණත් ඒත් ආසන්නතම එක තමයි ගන්න. එතකොට 8යි. එතකොට අපි හදන්නේ උපජාල 8ක් තියෙනවා කියලා හිතාගෙන. පැහැදිලිද? උපජාල 8ක් තියෙනවා කියලා හිතාගෙන. පැහැදිලිද? එතකොට මේ 256 8කට බෙදුවොත් එන්නේ 16යි. ඒ කියන්නේ එක උපජාලයකට IP 16 ගානේ බෙදන්නේ.
දැන් ඉතින් ඔයගොල්ලෝ අය නිසා එතකොට උපජාල තුනක් වැඩිනේ. එතකොට ඒ උපජාල තුනට යන IP වලට මොකද කරන්නේ කියලා. කරන්න දෙයක් නැහැ. එහෙම තමයි. ඉතින් පහකට බෙදන්න බැරි නම් අපි මොකද්ද කරේ? ඊට ආසන්නතම දෙකේ බලයකට ඒක මේව කරා. පැහැදිලිද? හා. ඊට ආසන්නතම දෙකේ බලයකට මේක ගත්තා. තේරුණාද? ආසයි. එතකොට උපජාල 8යි කියලා හිතාගෙන අපි හදන්නේ. එතකොට 256 8ෙන් බෙදුවා 16. එතකොට උපජාල 8ක් හැදෙනවා. එහෙකට කීයක් ගන්න දෙනවද? 16 ගන්න දෙනවා. ඉතින් අපිට ඕනේ 5යි. අපිට මේ 5 ලිව්වම ඇති. ඉතුරු තුන එතකොට හයි ඉතුරුයි උපජාල තුනක් ඉතුරුයි. ඒ වගේ අයිපිත් ඉතුරුයි. ඔව් ඉතුරුයි. කරන්න දෙයක් නැහැ. ඒක තමයි මේ ගණන් වල හැටි. ඒක ඉතින් නොලියා ඉන්න තියෙන්නේ. හරිද? ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ නෝඩි. ඒක ඉතින් ඔය වැඩක් නැහැ. උපජාල තුනක් ඉතුරු වෙනවා ඉතින්. හරිද? ඒක තමයි මේ ගානේ හැටි. හරිද? උපජාල තුනක් සම්පූර්ණයෙන් ඉතුරු වෙනේ. උපජාල තුනක් සහ ඒ උපජාල තුනට අදාළ IB ටික ඉතුරු වෙනවා. තේරුණාද? ඒක කරන්න දෙයක් නැහැ. හරිද? මේ වැඩේ කරේ ඇයි? පහකට බෙදන්න බැරි නිසා. පහකට බෙදන්න බැරි නිසා මොකද කරේ? පහට ආසන්නතම දෙකේ බලය 8 8 කියලා ගත්තා 256 8ෙන් බෙදුවා කීයද එන්නේ 16 කියලා ගත්තා. පැහැදිලිද 16. ඒ කියන්නේ IP එහෙකට 16 ගානේ තමයි බෙදන්නේ යන්නේ. තේරුණාද? IP 16කට තමයි අපි එහෙකට IP 16 ගානේ තමයි ඔන්න බෙදන්න යන්නේ. තේරුණාද? ආයෙමත් මම කියනවා. සම්පූර්ණ ක්ලාස් C එකක දෙන්න පුළුවන් ක්ලාස් C නම් ඔයගොල්ලෝ දැනන් ඉන්න ඕන කීයද IP දෙන්න පුළුවන් 256යි. තේරුණාද? ක්ලාස් C කියලාදීම දැනන් ඉන්න ඕන ගන්න පුළුවන් උපරිම IP සංඛ්‍යාව 256යි කියලා. තේරුණාද? දැන් මෙතන උපජාල සංඛ්‍යාව 4ක් දෙකක් තිබ්බනම් මේක බෙදෙනවනම් කිසිම ඕලක් නැහැ බෙදලා ගන්න. බෙදෙන්නේ නැති අගයක් ගාවොත් මොකද වෙන්නේ? මොකද කරන්නේ? හිතනවාද මෙතන 3 ආවා කිව්වෝ 3 වුණොත් මොකද්ද කරන්න පුළුවන්? 3ට ආසන්නකම දෙකේ බලය. එතකොට 4යි කියලා ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. පැහැදිලිද? දෙක ගන්න බෑ. 4 කියලා ගන්න. පැහැදිලිද? ඒ වගේ තමයි. මෙතන පහ නම් අපි 8 කියලා තමයි ගන්නවා. පැහැදිලිද? හරිද? ඒ කියන්නේ උපජාල 8කට හදනවා කියලා තමයි ගන්නෙ. හරිද? එතකොට 256 8ෙන් බෙදුවා 16. ඒ කියන්නේ එකකට IP 16 ගාණි දෙන්න පුළුවන්. පැහැදිලිද? IP 16 ගාණි දෙන්න පුළුවන්. හරිද? උපජාල තුනකට IP ඉතුරු වෙනවා කරන්න දෙයක් නැහැ. ඒක අපිට වැඩක් නැහැ. අපි අයින් කරනවා. අපිට ඕන උපජාල පහේ IP ටික ලියන්න තියෙන්නේ. දැන් මොකද ගන්නෙ? දැන් අර අපිට අදාළ අර වගුව ලියන්න තියෙන්නේ. හරිද? හරි. මේක ඕනනම් දාගන්න පොඩි ඉස්සෙල්ලා. ඔන්න මම මේකත් පැත්තකින් ලියන්න. හරි මේක ඉස්සලා දාගන්න මම වෙලාව දෙන්න. ඕක ඉස්සලා දාගන්නකො ළමයි. හරි ඕකේ ස්ක්‍රීන්ෂොට් එකක් දාගන්නකො. අපි ඊට ටික කර යන්න. හරි. එහෙනම් මම මේක මේ චුට්ට පොඩ්ඩක් මරනවා වගුව ගහන්න ඕනේ ඉඳ. ඔයගොල්ලෝ මේක පොඩ්ඩක් පස්සට දාලා බලන්න. හරිද? ඔන්න මම වගුව ගන්නවා. ඔයගොල්ලෝගේ අර විභාග පේපර් එකේ තියෙන වගුව. හරිනේ. මේකේ මම දාගන්න උපජාලය කියලා. මේකේ network IP කියලා දාගන්නවා. මේකේ broadcast IP. මේකේ මොකද්ද host IP. මේකේ subnet mask. අපිට පහක් තියෙනවා. ඒ ඉන්න මම ABCD දාගන්න. A B C D E. බැරිනේ. හරිනේ. හරි. ඔන්නමයි ගන්න යන්නේ. හරිද? හරි. දැන් අපි දැන් IP බෙදන්න යනවා. මං කිව්වා එක උපජාලයකට අපි IP කීය ගන්නද බෙදන්න ඕන? IP 16 ගානේ බෙදන්න ඕන. පැහැදිලිද? IP 16 ගානේ බෙදන්න ඕන. හරිද? හරි. දැන් මේකේ පළවෙනි IP එක කොහොමද අපි දාගන්නේ? ලියන්න ඕන පළවෙනි IP එක. මේකම ලියන 293 150 15 20ම ලියනවාද? මේකම ලියනවද? නෑ. සපුරා තහනම්. මේක ලියන්න බෑ. පළවෙනි IP එක හොයගෙන ඒ කියන උපජාලයේ පළවෙනි IP එක ලියන්න නම් ඒ කියන්නේ network IP එක ලියන්න නම් ඒ කියන්නේ ඒ කියන උපජාලයේ network IP එක ලියන්න නම්
මම මෙහෙම වැඩක් කරනවා. මම මේ පොඩ්ඩක් මේට සමාන්තරව ඔක්කොම ටික ලියා ගන්නවා. අර මේ ඔක්කොම දැන් එක සමාන්තරව තියෙනවනේ. මෙතන එකේ ගොඩවල් තුනක් ගියා නේද? එකේ ගොඩවල් තුනක්. මේ එකේ ගොඩවල් අවසාන වෙච්ච තැනින් ගහනවා උඩට ඉරක්. උඩටම ගහනවා ඉරක්. හරිද? මේ එකේ ගොඩවල් ඉවර වෙච්ච තැනින් ගහනවා උඩට ඉරක්. ගැහුවට පස්සේ මෙන්න මේ IP එකේ හරිද? මේ පැත්තට තියෙන ඒවා ඒ විදිහටම ලියන්න ඕන. මේ පැත්තට තියෙනවා ඔක්කොම බිඳුවක් කරලා ලියන්න ඕන. ආයෙමත් කියනවා. මේ එකේ ගොඩවල් ඉවර වෙච්ච තැනින් උඩට ගහනවා ඉරක්. හරිද? ඔයගොල්ලෝ විභාගයට හදද්දී හදන්න ඕනේ මේ විදිහට. එතකොට තමයි පැටලෙන්නේ නැතුව ගානට බැලන්ස් එකක් හදන්න ඕන. මේ විදිහටම මොකද එකේ ගොඩවල් තුනක් තියෙනවා. ඉවර වෙච්ච තැනින් උඩට ගැහුවා ඉරක්. මේ පැත්තට තියෙනවා ඒ විදිහටම ලියනවා. මේ පැත්තට තියෙනවා මොකද කරන්නේ? බිඳුවක් කරලා ලියනවා. හරිද? හරි. තේරුණාද මේ කතන්දරේ මම ආපහු කියන්න. එකේ ගොඩවල් තුන තියෙනවා. ඉරක් ගහ උඩට මේ පැත්තට තියෙනවා ඒ විදිහටම ලිව්වා. මේ පැත්තට තියෙනවා මොකක් කරලාද? බිඳුවක් කරලා ලිව්වා. පැහැදිලිද? හරි. හරි. අද රෙකෝඩින් එකක් තුන දැම්මා. හරි. මොකද්ද කරන්න ඕන? ඉර ගහන්න ඕන කොතනින්ද? පළවෙනි කොටස් තුන ඉවර වුණ සැනින් උඩට ගහන්න ඕන ඉරක්. පැහැදිලිද? පැහැදිලිද? පළවෙනි කොටස් තුනට කලින් ගහන්න ඕන මෙහෙම ඉරක් උඩට. ගහලා මොකද කරන්න ඕන? මේකෙන් මේ පැත්තට තියෙන ඒවා මොකද කරන්න ඕන? මේකෙන් මේ පැත්තට තියෙනවා ඒ විදිහටම ලියන්න ඕන. පළවෙනි IP එක හොයාගන්න විදිහ මම මේ කියන්නේ. මේකෙන් මේ පැත්තට තියෙන ඒවා ඔක්කොම බිඳු විදිහට තියලා ලියන්න. මේ කියන්නේ මෙතන බිඳුවයි කියලා ලියන්න ඕන. පැහැදිලිද? මොකද්ද 32ද කියලා දාලා තියෙන්නේ? මොකද්ද 32ද? ඒකට අපි 32 ගානේ තමයි දෙන්නේ. එක මේකට 32 ගානේ දෙන්නේ. පැහැදිලිද? ඒකට 32 ගානේ දෙන්නේ. ready. හරි. මම තව මේ ගණන් දෙනවා. තව ක්ලාස් B එකේ ගණන් දෙක තුනක් හදාගෙන යන්න. හරිද? කොහොමද යන්නේ වැඩි? මේකෙන් මේ පැත්තට තියෙන මං කිව්වා ක්ලාස් C ඉරිකොඩවල් තුනක් ගැහුවා. ඉවර වෙච්ච තැනින් උඩට ගහන්න ඉරා. ගහපුවම මේ පැත්තට තියෙනවා ඒ විදිහටම ලිව්වා. මේ පැත්තට තියෙනවා බිඳුවක් දෙන්න ලිව්වා. ඔන්න ලියනවා පළවෙනි IP එක 193යි 150යි 15යි බිඳුව. පැහැදිලිද? පැහැදිලිද? ඔන්න ඔහමයි ලියන්නේ. පළවෙනි IP එක. පැහැදිලිද වැඩි? ඔන්න ඔහමයි ලියන්නේ පළවෙනි එක. තේරුණාද? මෙන්න මෙහෙමයි ලියන්නේ. හරිද? අයි එක නෙට්වර්ක් IP කියලා ලිව්වේ. අපි මේ නෙට් කියන්නේ මේ IP කඩද්දී සාමාන්‍යයෙන් පළවෙනි එන පළවෙනිම IP එක දෙනවා කාටද? නෙට්වර්ක් IP. ඒ කියන්නේ ජාල ලිපිණයට වෙන් කරන යාට. ඊළඟ එක ලියන්නේ කොහොමද? මම කිව්වා ඒකට 32 ගාන දෙන්න ඕන. ඒ කියන්නේ මෙතෙන්ට 32ක් එකතු කරලා ලියනවා. 193යි 150යි 15යි 32. පැහැදිලිද? මේකට 32ක් එකතු කරලා මෙතන අයියේ ඒකට IP 32 ගාන අපි දුන්නේ හින්දා. ඒකට 32ක් එකතු කරලා ආයෙ ලියනවා. කීයද? 64යි. ආයෙ 32ක් එකතු කරනවා. 133යි 150යි 15යි කීයද? 64ට 32ක් එකතු කරාම කීයද? 96යි. පැහැදිලිද? කට්ටිය මෙසේජ් දාලා මම දාන්නේ. දෙකක් අඩු කරන්නේ. හරි ඉතින් මේ අඩු කරපු දෙකත් එක තමයි ලියන්නේ. හරිද? මං කිව්වේ පරිගණක 50ට මෙතෙන්ට 50 50 මෙතෙන්ට තමයි 30 30 එනවා කියලා කිව්වේ. හරිද? ඒ අඩු කරපු දෙක තමයි මෙන්න මේ ලියන්නේ දැන්. පැහැදිලිද? මංගේ පරිගණක දෙන්න පුළුවන් 30කට විතරයි. ඊටු දෙක තමයි මෙන්න මෙයාටයි මෙයාටයි වෙන වෙනම දුන්නයි කියලා කිව්වේ. මේ
මෙයාටයි දුන්නා කිව්ව එක ඒක තමයි ඔය කියන්නේ. මම ඒක පැහැදිලිව කියන්න මේ වගු පුරවද්දී. මම වගු පුරවද්දී ඔය කියන්නම්කෝ. හරි. ඔන්න ඔය ටික දුන්නා. ඊළඟට මොකද කරේ? මෙයාට ආයි 32ක් එකතු කරා. මෙයාට 32ක් එකතු වුණාම කීයද? 6 2යි 8යි 128යි. පැහැදිලිද? 128යි. හරිනේ. හරි. ඉස්සෙල්ලා හොඳට වගු පුරවන විදිය බලන් ඉන්න ඊට පස්සේ මම කියන්නම් ඊටු ටික කොහොමද කරන්නේ කියලා. විනාඩියක් ඉන්න ළමයි. හරි. හරිද? ඔන්න වගුව පිරව. මොකද කරේ? බින්දුවෙන් පටන් ගත්ත 32 32 32 32 ගාන එකතු කරා. බ්‍රෝඩ්කාස්ට් IP එක කොහොමද ලියන්නේ? බ්‍රෝඩ්කාස්ට් IP එක ලියන්නේ දැන් පළවෙනි එක්කෙනාගේ මෙයානේ. මෙයාගෙන් එකක් අඩු කරලා මෙතනින් ලියනවා. ඒ කියන්නේ 193යි 150යි 15යි 32 නේ තියෙන්නේ. 31 එතනින් ලියනවා. එකක් අඩුවෙන් මෙතන ලියනවා. පැහැදිලිද? මෙතන ලියද්දි 193යි 150යි 15යි 64 නේ ඉන්නේ. 63 කියලා මෙතනින් ලියනවා. එකක් අඩුවෙන් මෙතනින් ලියනවා. එකක් අඩුවෙන් මෙතනින් ලියනවා. පැහැදිලිද? මෙතන ලියද්දි 193යි 150යි 15යි මෙතන මොකද කරන්නේ? 95 කියලා මෙතනින් ලියනවා. 193යි 150යි 15යි මෙතන ලියන්නේ කොහොමද? 127යි කියලා. 193යි 150යි 15යි මෙතන ලියන්නේ කොහොමද? දැන් මෙතනින් පල්ලෙහාට කෙනෙක් නැහැ. දන්නේ මොකද කරන්නේ? මෙතනින් අපි එවෙලට 32ක් එකතු කරගන්නවා. 128 32ක් එකතු වුණාම කීයද? 8යි 2යි 10යි. 8යි 2යි 10යි මෙතනින් ගියා 160යි. මෙතන ඉතින් මම මොකද කරන්නේ? මෙතන අපි 32ක් මෙතන එකතු කරලා බලනවා ඊළඟට එන්නේ කියලා 160යි කියලා එනවා. 160 නම් මෙතන 159 කියලා ලියන්න මෙතන. පැහැදිලිද? අන්න එහෙමයි ගන්න එක. හරි. හරි. දැන් අපි මෙන්න මේ ටික පුරවමුකෝ. මේ දෙන්න අතරේ තියෙන ටික තමයි මෙතනින් ලියන්නේ. මොනවද? 193යි 150යි 15යි මෙයාට එකක් එකතු කරන්න. බිංදුවට එකක් එකතු කරාම 1යි. 1 සිට 193යි 150යි 15යි මෙයාගෙන් එකක් අඩු කරන්න. 30යි. දැන් ඔය ආර ප්‍රශ්නේ ආපු එක්කනට උත්තරේ තේරෙන්නේ නැති. දැන් හරි නේද? 1 ඉඳලා 30 වෙනි යනකම් විතරයි පරිගණක වලට දෙන්න පුළුවන්. ඊටු දෙක මොකද කරේ? මෙයාටයි වෙන් කරා. දැන් තේරෙනවද දෙක වෙන් කරේ කොහොමද? ඇයි කියලා. host IP කියන්නේ පරිගණක වලට දෙන්න පුළුවන් IP ප්‍රමාණය. කීයක් තියෙන්නේ? 150යි 193යි 150යි 15යි 1 ඉඳලා 193යි 150යි 15යි 30 දක්වා. දැන් හරි නේද? අතන තියෙන උත්තරේ මෙතනනුත් පේනවනේ. 30 වෙනකම් විතරයි දෙන්න බෑ. 1 සිට 30 වෙනකම් විතරයි. ඒතකොට දෙක මොකටද දුන්නේ? මෙයාටයි. බිංදුවේ IP එකයි 31යි. තේරුණාද? මෙන්න මේ දෙන්න අයින් කරේ ඒ හින්දා. තේරුණාද? මේ 30න් ඊටු දෙක මෙන්න මෙයාට දුන්නා මේ දෙන්නට. 32කින්. ඔක්කොම 32කින් මෙයාට කෑ දුන්නා. පළවෙනියාගේ ඉඳලා 30 වෙනියා වෙනකම් මොනවට දුන්නද? පරිගණක වලට දුන්නා. දැන් තේරුණාද කතන්දරේ? දැන් තේරුණාද ඇයි දෙකක් අයින් කරේ කියලා වෙන්නේ? ඒ අයින් කරපු දෙක තමයි අන්නතනින් අර අපි ලිව්වේ මුලින්ම. host IP වලට දෙන්න පුළුවන් වෙලා තියෙන කීයද? පරිගණක 30කට විතරයි. දැන් තේරෙනවද කතන්දරේ? දැන් කියන්න මට කතන්දරේ. දැන් තේරුණාද වැඩි? කියන්න මට. අනිත් අය මොකෝ තත්ත්වේ? තේරුණාද වැඩි? දැන් තේරුණා නේද අර දෙන්න අයින් කරේ මොකටද කියලා? පළවෙනියයි අවසානයයි අයින් කරේ අර දෙන්නට 30ක් දෙන්න මේ මොකටද? අර දෙන්න අයින් කරන්නේ. ඒ දෙන්න අයින් කරන්න ඕන දෙන්නේ. ඒ දෙන්නට වෙනම. host IP කියන්නේ පරිගණක වලට දෙන්න පුළුවන් IP ප්‍රමාණය. කීයද? පළවෙනියාගේ සිට 30 වෙනියා දක්වා. අපි කලින් ගානේ හැදුවා ඔය කතන්දරේ. තේරුණානේ? දැන් තේරෙනවද වැඩි? හැම එකටම 30යි දෙන්න පුළුවන්. ඉතුරු දෙන්න අන්න අර දෙන්නට අරන් ගියා. තේරුණානේ වැඩි?
හරි. අපි යන් ඉතුරු ටිකට. තේරුණා කියලා දාන්න කට්ටිය. තේරුණා නම් වැඩි කොට. මෙතන 193යි 150යි 15යි කීයද? 33. මෙයාට එකක් එකතු කරා. 193යි 150යි 15යි කීයද? 62. දැන් තේරුණා නේද? 30යි මෙතනත් වෙනස තියෙන්නේ. තේරුණානේ? මෙතන වෙනසක් 30යි තියෙන්නේ. 193යි 150යි 15යි කීයද? 65. 193යි 150යි 15යි කීයද? 94. 193යි 150යි 15යි කීයද? 97. 193යි 15යි 126. 193යි 150යි 15යි කීයද? 129. 193යි 150යි 15යි කීයද? 158. දැන් තේරෙනවද වැඩි? හරි. ඕක පුරව ගන්න දන්නවනේ. මේ දෙන්න අතරින් දෙන්න මෙතනින් ලියන්න. දැන් තේරෙනවනේ. හරි. දැන් සබ්නෙට් මාස්ක් එක ලියන්න තියෙන උපජාල ආවරණේ. කලින් උපජාල ආවරණයක් ගත්ත මතකද? 255 බිඳුව. ඒක නෙමෙයි මෙතන ලියන්නේ. මං කියවනේ ඒක සත පහකට අපිට වැඩක් වෙන්නේ නැහැ කියලා 255 බිඳුවේ කියන එක. ඒක ඕනේ වෙන්නේ. ඒක වැඩම්බනේ. පැහැදිලිද? හරි. උපජාල ආවරණය ගන්න මේක. සබ්නෙට් මාස්ක් එක ගන්න මෙන්න මෙහෙමයි. මේ ඊළඟම මකනෝද? මං කිව්වා ඒකට දෙන්න පුළුවන් අපි ගන්න කීයද? 32යි. 32යි කියන්නේ ඇත්තටම දෙකේ කීවෙනි බලයේද? දෙකේ පස්වෙනි බලය. දෙකේ පස්වෙනි බලයෙන් 35 ඒ කියන්නේ මෙතන ගත්තොත් 1 2 4 8 16 32. මෙන්න මෙතන නේද? මෙන්න මෙතන නෙමෙයි 32 කියන්නේ ඇත්තටම 1 2 4 8 16 32 මෙතන 64 මෙතන 128. ඔන්න ඔහොමනේ ඉන්නේ වැඩි. මෙන්න මෙහෙම ඉන්නේ වැඩි මේ ලිව්වොත් මේ බිඳුවට ලිව්වොත් 1 2 4 8 16 32 64. හරිද? මම කිව්වා දෙකේ 32 කියන්නේ දෙකේ පස්වෙනි බලය. 32 සීන් එක මොකක්ද කියලා අහනවා. 32 සීන් එක කියන්නේ අපි එක උපජාලයකට දුන්නේ IP 32යිනේ. ආන් ඒක ඔය ගන්න. මට දැන් උපජාල ආවරණය ලියන්න තමයි ඕන. පැහැදිලිද? ඒක ගන්න හැටි තමයි මම මේ කියන්නේ. එක උපජාලයකට ගත්ත අපි IP 32යිනේ. එක උපජාලයකට අපි වෙන් කරේ කීයද? IP 32 ගානේ වෙන් කරේ. ඒ 32 තමයි මේ තියෙන්නේ. 32 කියන්නේ මොකද්ද? දෙකේ පස්වෙනි බලය. හරිද? 32 කියන්නේ දෙකේ පහනේ. දෙකේ පහනේ 32 කියන්නේ. හරි. මෙතන මම ලියා ගන්නවා 1 2 4 8 16 32 64 100 128 කියලා ලියා ගන්න. මේ අවසාන බිඳුවට. පැහැදිලිද? අවසාන බිඳුවට මම ලියාගෙන යනවා මොනවද? දෙකේ බලයන් ටික 1 2 4 8 16 32 64 දෙකේ බලයන් ටික ලියාගෙන ගියා. පැහැදිලිද? 32 කියන්නේ කොතනද? මේ මෙතනනේ. මෙන්න මෙතනනේ 32 කියන්නේ. මෙතනින් ඔන්න මම ඉරක් ගහ ගන්නවා. ඉරක් ගහලා මේවට මම එකේවත් දාගෙන යනවා. දැන් මෙන්න මේවට එකේ දාගත්තා. හරියටම 32කින් ඇතුලේ තියෙන ඒවාට එකේව දාගත්තා. මේ මෙතන 32 තියෙන්නේ 32 64 128. හරිද? මෙතනින් ඉරක් ගැහුවා. මේ පැත්ත බිංදු ටික එහෙම තිබ්බා. මේ තුනට එකේව තුනක් දාගත්තා. දැන් මේ සම්පූර්ණ එකේ දශමය අගය ගන්න ඕන. දශමය. මේකේ දශමය අගය කීයද? 255. මේකේ 255. මේකේ 255. දැන් මෙන්න මේ ඉලක්කම් තුනේ අගේ එකතුව ගන්න ඕන. කීයද? මෙතන අගේ ගන්න ඕනේ. කීයද ගන්න? එකතු කරනවා 128යි 64යි 32. ඇයි මේ එකේ තුනට අදාළව උඩින් දීලා තියෙනවා අගයන් ටික. කීයද? 8යි 4යි 12යි 12යි 2යි 14යි 6යි 3යි 9යි 10යි 11යි 12යි 12යි එන්නේ. මෙතනින් ආ ගියා 224යි. ඒ කියන්නේ මෙතන ආගේ කීයද? 224යි. මේ ආවේ මේ සබ්නෙට් එකට දාලව උපජාල ආවේ 255යි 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 224. පැහැදිලිද? මේ ඔක්කොටම එන්නේ එකම උපජාලය ආවරණය. මොකද හැම එකටම දුන්නේ IP 32 ගාන නිසා. පැහැදිලිද? හැම එකටම දුන්නේ IP 32 ගාන නිසා
මේ ඔක්කොට වෙන්නේ මෙන්න මේකමයි. මේක ගත්තේ කොහොමද? උපජාලයකට වෙන් කරේ කීයද? IP 32යි. ආයෙ පොඩ්ඩක් කියනවා. ආයෙ කියන්නම්. හොඳට අහගන්න. කොහොම චුට්ටක් වතුර ටිකක් බොන්න. එක උපජාලයකට අපි වෙන් කරේ කීයද? IP 32 ගානේ. මේ තියෙන එක IP 32 ගානේ තමයි එක උපජාලයකට වෙන් කරේ. හරිද? මට ගන්න ඕන උපජාල ආවරණය. පැහැදිලිද? 32 කියන්නේ කීයද? දෙකේ පස්වෙනි බලය. දෙකේ පස්වෙනි බලය. හා. මෙතනින් මම 1 2 3 4 5යි. මෙහෙම ගන්නකො. ඕක තව ලේසි කරන්න මම. 32 කියන්නේ දෙකේ පස්වෙනි බලයනේ. මෙතන බිංදු 8ක් තිබ්බනේ 1 2 3 4 5 6යි 7යි 8යි කියලා. පැහැදිලිද? මේකේ දෙකේ පස්වෙනි බලය. මෙතන බිංදු 8ක් තියෙනවා. බිංදු 8න් මෙතන දෙක පහක් තියෙනවානේ. මම මෙතන පහක් අඩු කරනවා. කීයද ඉතුරු වෙන්නේ? 3යි. ඒ කියන්නේ මෙතන බිංදු 3කට මම එකේව 3ක් දාගන්නවා. පැහැදිලිද? මොකක්ද කරේ? මෙතන බිංදු ඔක්කොම 8ක් තියෙනවා. මෙතන 32 කියන්නේ දෙකේ පස්වෙනි බලය. දෙකේ පස්වෙනි බලය දෙකේ පහ නිසා එතන 5යි කියලා මම ගන්නවා. මේ බිංදු 8න් පහක් අඩු කරනවා. ඉතුරු 3යි. මේ පැත්තේ ඉඳලා මොකද කරේ? 3කට දාගන්නවා එකේව 3ක්. නැත්තම් මොකද කරන්න ඕන? මෙතන 5කට බිංදු තියලා ඉතුරු 3ට එකේව දාගන්නවා. මේ පැත්තේ කොනේ වට පැහැදිලිද? මේ පැත්තෙන් ඉඳලා ගන්න. 5කට මේවා තියලා ඉතුරු ඒවට එකේව 3ක් දාගන්න. නැත්තම් ඔක තවත් කියන්නම්. බේසිකල්. ඔච්චර යන්න ඕනේ නැහැ. 32යිනේ. ඒක එක උපජාලයකට දෙන්න පුළුවන් IP ගන්න 32යිනේ. 32 කියන්නේ කීයද? දෙකේ පස්වෙනි බලය. හරිනේ. දෙකේ පස්වෙනි බලය නිසා මෙතන 5යිනේ. මෙතන 5යිනේ. මෙතන බිංදු 8න් බිංදු 8න් බිංදු 5ක් තියන්නේ. 1 2 3යි 4යි 5යි. ඉතුරු සේරටම එකව දාගන්නකො. දැන් හරි. දැන් හරියට. දැන් මේ සම්පූර්ණ එකේ දශමයේ උත්තරය ගන්නකො. මේ සම්පූර්ණ එකේ දශමයේ උත්තරය. දැන් කීයද? මෙතන 255යි. මෙතන 255යි. මේ කියන්නේ මේකේ. මේකේ 255යි. මේකෙත් 255යි. මෙතන අගේ කීයද? මෙතන මේක දශමයේ කරොත් 1 2 4 8 16 32 64 128. දැන් මේ තුනේ අගය එකතු කරොත් මෙතන අගය ගන්න පුළුවන් නේද? මෙන්න මේකේ නේද? ඒකින් තමයි 128යි 64යි 32 එකතු කරේ. කීයද එන්නේ? 224යි. 224යි. ඒ හින්දා මෙතෙන් දාන්න කීයද? 224ක් කියලා. මේක තමයි සම්පූර්ණය මොකද්ද? මේකේ උපජාල ආවරණය 255 255 255 224. පැහැදිලිද? දැන් තේරෙනවද වැඩි ගත්ත විදිය? මෙතන 32 නිසා 32 කියන්නේ දෙකේ පස්වෙනි බලය. එහෙමයි ගන්න ඕනේ. දෙකේ කීවෙනි බලය කියලාද අපි ගන්න ඕනේ කියලා බලන්න ඕනේ. 32 කියන්නේ දෙකේ පස්වෙනි බලය. මෙතන 5යිනේ. මේ 5ට හරියන්න මෙතන බිංදු 5ක් තියලා ඉතුරු ඒවට එකව දාගන්නවා. මෙතන 5 නිසා මෙතන බිංදු 5ක් දෙවුවා ඉතුරු ඒවට එකව දාලා මේකේ සම්පූර්ණ දශමයේ උත්තරේ ගන්නවා. මේක ඔක්කොම දශමයේ ගන්නවා. එතකොට මෙතනේ අගය ගත්තී එන්නේ 224යි. පැහැදිලිද? දැන් පැහැදිලිද? දැන් මට කියන්න ඔක තේරුණාද කියලා? තේරුණා යත උස්සන්න. ඒත් තේරුන්නේ නැද්ද? හරි අපි තව ගාණක් හදමු. තව ගාණක් හදමු ඈ. මේකෙන් ඉවර කරන්නේ මම ක්ලාස් එක. තව ගණන් දෙක තුනක් හදාගෙන යන් අපි. සමාධි, ටෂිනි. තේරුණාද? 25 ICT 0.6 තේරුණාද? හරි.
ඒ කියන්නේ තේරිලා කට්ටියට. අපි තව ගානක් හදමු. මොකද කරන්නේ? මෙතන IP ගාන 32යි. ඒ කියන්නේ එක උපජාලයකට අපි දාලා තියෙන්නේ IP 32 ගානනේ. 32 කියන්නේ 32 බලනවා දෙකේ කීවෙනි බලයද කියලා. ඔව් අපි අනිවාර්යෙන් පාස් පේපර් ගානකුත් හදමු. ඒ කියන්නේ මේ ක්ලාස් ABC ඉවර කරාට පස්සේ පාස් පේපර් ගන්නත් හදමු. කිසි ප්‍රශ්නයක් නැහැ. අනිවාර්යෙන් හදමු. මේක 32යිනේ. එතකොට එක භුජාලයකට දීලා තියෙන IP 32. 32 අපි බලනවා දෙකේ කීවෙනි බලයද කියලා. දෙකේ පස්වෙනි බලයනේ 32 කියන්නේ. දෙකේ පස්වෙනි බලය. දෙකේ පස්වෙනි බලය නිසා අපේ උඩ බිංදු 8න් 5ක් බිංදු ඒ කියන්නේ 8න් 5කට බිංදු තියලා ඉතුරු තුනට එකේව තුනක් දාගන්නවා. මේ කොනේ 5ට තියලා ඉතුරු තුනට එකේව තුනක් දාගන්නවා. දාලා මොකද කරේ? ඒකේ දශමයේ උත්තරේ ගන්න. මේ දියුමේ ඉන්නේ තියෙන්නේ දශමයේ උත්තරේ ගන්න. එතකොට එනවා 255 255 255. අතන උත්තරේ ගත්තම ඉන්නේ මොකද්ද? 224යි කියලා. පැහැදිලිද? 224යි කියලා එන්නේ. හරි. ඔන්න ඔමයි ගන්න. එතකොට මේ ඔක්කො හැම එකේම IP 32 ගන්න අපි දීලා තියෙන්නේ. ඒ හින්දා මේ හැම එකටම ඉන්නේ එකම එක. පැහැදිලිද? මේ හැම එකටම ඉන්නේ එකම එක උපජාල ආවරණය. දැන් තේරුණාද වැඩි? ඕක දාගන්න. ගන්න දාගන්න. මෙහෙට පොඩි පොඩයක් වගේ එකක් යනවා. එහෙනම් පොඩි කනෙක්ෂන් ලොස් ටීම් එකක් ගන්න පුළුවන්. එහෙනම් ඔයගොල්ලෝ දාගන්න මේක. දාලා ලීලි ඉවර වෙච්ච අය අත උස්සන්න. දැන් මේක මම කියනවා දැන් මේ අපි රෙකෝඩින් බලන ළමයින්ට කියන්නේ ළමයි දැන් අපි මම මෙතන රෙකෝඩින් එක මැදින් දැම්මේ ඒ හින්දා ඔයගොල්ලෝ කලබල වෙන්න එපා අපි තව ගාණක් හදනවා රෙකෝඩින් බලන ළමයින්ට තව ගාණක් දානවා අපි තව ගාණක් හදලා යමු අපි ඊළඟ එකට ලීලි ඉවරයි අත උස්සන්න ලීලි ඉවර වෙච්ච අය අත උස්සන්න අනිවාර්යෙන් පාස් පේපර් ගණන් ටික මම හදන්නම් අපි පාස් පේපර් අලුතෙන්ම ඒ කියන්නේ මේ 2023 මම ලියපු පේපරේ ගාන හදන්නම් කෙලින්ම මම ලියපු ගානක ගාන ඉස්සේ කියන්නේ 2023 එළ පේපරේ ඉස්සෙල්ලම හදමු අපි මේ ටික හදලා ඉවර කරලා
අද බැරි වෙයි. අපි සාමාන්‍ය අවුරුද්දෙන් පස්සේ බලමු. දැන් මොකද අවුරුදු සතිය නිමාඩු දෙන්න එපේ. එතකොට බලමු අනිවාර්යෙන් හදන්නම්. ඔයගොල්ලන්ට කියන්න මම A-level පේපරේ ලියද්දි ICT පේපරේ ලියද්දි මේ නෙට්වර්කින් ගන්න මම හරියටම හැදුවා. හරිද? මට මාර සැටිස්ෆයි ඉඳ ඉදා. අනිත් ඒවා ආද්දි ගොඩක් ඒවා හදලා නැහැ මේ නෙට්වර්කින් ගන්න. හරිද? ගොඩක් ඒවා ආනවා මේක කරේ නෑ කියලා කරගන්න බැරි වුණා කිව්වා. එහෙන් බාරි මම හදලා මේක හරියටම හරි ගෙදර ගියාම උත්තරෙත් හරි පේපර් එකේ. කියන්නේ මම චෙක් කරා ගෙදර ආපුවම පස්සේ පේපරේ අරන් ඉන්න පුළුවන් නේ. ලියපු උත්තර ටික හරියටම හරි මට මාර සැටි සයිටි ලියපු දවසේම. හරිද? ගෙදර එද්දි මම දන්නවා අනිවාර්යෙන් IT වලට ඒ කියලා. මොකද IT වලින් තමයි විභාග ඉවර වෙන්නේ අවසාන පේපර් දෙකනේ. තියෙන IT දවසේ. IT කියන්නේ. එතකොට IT එකේ දෙවෙනි කොටස ලියලා එද්දි මට මාර සැටිස්. ඇයි? මම දන්නවා මම ගෙදර එද්දි අම්මටත් කියලා ආවේ අම්මේ බය වෙන්න එපා IT වලට අනිවාර්යෙන් A තියෙනවා කියලා. හරිද? කිව්වා වගේම IT වලට A තියෙනවා. ET වලටත් A තියෙනවා. මගේ SFT වලට විතරයි B තියෙන්නේ. මම මේකේ IT වල රිසල්ට් එක මම දැනගෙන තමයි ගෙදර ආවේ. අනිත් දෙක නම් මම ඇත්තටම ෂුවර් කරේ නෑ. ඒ හින්දා මේ ගාන කවදාකවත් අතාරින්න එපා. මේක මාර ලේසි ගානක් මේ නෙට්වර්කින් කියන්නේ. ඔයගොල්ලෝ පටල ගන්න එකයි වැඩි. හරිද? හරි තැනින් අල්ලන්න ගාන මම හරි තැනින් කියලා දෙන්නම්. අනිවාර්යෙන් අපේ රිවිෂන් එකට සෙට් වෙන අය අනිවාර්යෙන් සෙට් වෙලා ඉන්න වැඩි කොට දාලා දෙන්නම්. ඔව් ඔව් අන්තිම දවස් දෙක තමයි කියන්නේ ඕගොල්ලන්ගේ පළවෙනි සබ්ජෙක්ට් දෙක එතකොට ඉංග්‍රීසි ඒ කියන්නේ ජෙනරල් ඉංග්ලිෂ් ඒ ඔක්කොම ඉවර වෙලා අන්තිම දවස් දෙකේ තමයි ICT තියෙන්නේ. පැහැදිලිද? දැන් ටෙක් කරන අයට නම් ඕගොල්ලන්ගේ අවසාන විභාගයේ අවසානම දවස් දෙක තමයි ICT 1යි 2යි තියෙන්නේ. හරි දෙවෙනි දවසෙන් සම්පූර්ණ විභාගය ඉවරයි. සාමාන්‍යයෙන් ඉතින් විභාගෙ තියෙනවා සති 3ක් විතර හරිද? ඒ කියන්නේ හැමදාටම නෑනේ. හැමදාම විභාගෙ තියන්නේ නෑනේ. දවසක් කර දවස් දෙකක් කර එහෙම එහෙම තමයි විභාගෙ යන්නේ. එතකොට සාමාන්‍යයෙන් එක්සෑම් එක සති 3ක් විතර තියෙනවා. හරිද? ඒතර තුන්වෙනි සතිය අන්තිම දවස් දෙක තමයි IT තියෙන්නේ. මොකද IT හැම ස්ට්‍රීම් එකෙන්ම කරන අය ඉන්නවනේ. ආර්ට් කරන අය ඉන්නවා, කොමර්ස් කරන අය, මැත්ස් කරන අය, ටෙක් කරන අය හැමෝම ඉන්නවනේ. ඒ හින්දා මේ අන්තිම දවස් තමයි IT දාලා තියෙන්නේ. ක්ලාස් ෆීස් අදම අහපු කෙනෙක් ඉන්නවනේ අපේ ක්ලාස් ෆීස් 1300 මාසෙටම යන්නේ. එතකොට මේ මාසේ ඔයගලන්ට ගෙවලා සම්බන්ධ වෙන්න පුළුවන්. මේ අපි දාලා තියෙන මේ විස්තර ටික ගෲප් එකේ මම ආපහු දාලා තියෙනවා ඒ ටික. ඒ ටික බලලා ඒ අදාළ කටයුතු කරන්න. එතකොට ඔයගලන්ට මේ මාසේ එහෙම යනවා. ඊට පස්සේ දිගටම හොම යනවා. හරිද? අපි මාලොග් ගණන් ගන්නෑ. මොකද මේ රිවිෂන් නෑනේ 2025 නික. ඒ හින්දා අපි මේ සාමාන්‍ය ගණන් දාලා තින්නේ. ඔයගොල්ලන්ට වැඩේ කරගෙන යන්න පුළුවන් එක්සෑම් එක වෙනවා. හරිද? ඔක්කොම ටික ලෑස්ති කරලා තියෙනවා. ලියලා ඉවරයි. අත උස්සන්න. ඊළඟ ගානට යන්න හදන්නේ. ලියලා ඉවරලාම අත උස්සන්න. නැත්තම් මම දැන් මකන්න යන්නේ බෝඩ් එක. කෙනෙක් ඉවරයි. අනිත් අය මොකටද ඒ? අදත් අපි 10 විතර වෙනවා විතරයි කරන්න ළමයි මේ මොකද පළවෙනි සතියේනේ. ඕගොල්ලන්ට තාම අමාරුයි අර වෙන්නේ. තාම ඔයගොල්ලන්ට අමාරුයි ලොකු ලොකු පන්තියක ඉන්න පැය 4 5 ඒ හින්දා මම ටික ටික පුරුදු කරලා ගන්නම් වැඩේට. දැන්ට පැය දෙක යන් ඉස්සරහට මම 10 මාර 11 මාර කරලා ගන්නම් ඕක. හරිද? දැන්ට අපි 10ට කරමු. 10 වෙනකම් කරමු. හරිද?
පාස් පේපර් ගානක්. අපි තව ක්ලාස් C ගානක් හදමු. මොකද එකපාර පාස් පේපර් ගානකට යන්නම මේ ඔයගොල්ලන්ට බෑ තාම. හරිද? මේ තියෙන්නේ ඉතින් පාස් පේපර් ගානක් ඔය තමයි ඉතින්. ඔය වෙනසක් වෙන්නේ. පාස් පේපරේ තියෙන්නේ මේක IP එක වෙන IP එක වෙන IP එකක් දෙන්නේ. ඒ හරිදි වෙනසක් වෙන්නේ නැහැ. හරිද? අනිවාර්යෙන් ක්ලාස් පේපර් ගණන් ටික හදනවා. අද දැන් මේ ක්ලාස් C එකේ ගණන් ටික අපි ඉස්සෙල්ලා හදලිමු. ඔක්කොම හදලිමු මේ මෙහෙමයි. ක්ලාස් C එකයි B එකයි ඒකයි ඉවර කරලා එමු. එතකොට ඕන ගාණක් අපිට හදන්න පුළුවන් පාස් පේපර් වලට කියලා. හරිද? නැත්තම් පාස් පේපරේට යනවා ආයි යනවා නේ. එහෙම නෙවෙන්නේ. ඊට වඩා හොඳයි මේ සම්පූර්ණයෙන්ම ඉවර කරගෙන එලින්ම බහිමු පේපර් වලට. එතකොට පේපර් ගණන් ටික හදන්න පුළුවන්. හරිද? මොකද පාස් පේපර් වල FLSM VLSM කියලා ගණන් වර්ග දෙකක් තියෙනවා. දැන් අපි මේ තාම normal නේ යන්නේ. ඒ හින්දා මේ මේවට සාමාන්‍යයෙන් කියන්නේ FLSM. ඒ කියන්නේ fixed length subnet මාන. ඒ කියන්නේ මෙන්න මේ උපජාලාවරණය වෙනස් වෙන්නේ නෑ කවදාවත්. ඇයි මේ වගේ දීලා තියෙන IP ප්‍රමාණය සමාන නිසා. ඒ කියන්නේ හැම එකටම 224 නේ ඉන්නේ. දැන් ඔක වෙනස් වෙන ගණනුත් තියෙනවා. හරිද? ඒවට කියනවා VLSM කියලා. ඔව් හැම පාඩමක අන්තිමට අපි පාස් පේපර් ටික හදමු. හරිද? ඒක කරමු. මේවට ඇත්තටම කියන්නේ FLSM ගණකල. ඒ කියන්නේ fixed length subnet mask. ඒ කියන්නේ මෙන්න මේ subnet mask එක වෙනස් වෙන්නේ නැහැ. උපජාලයෙන් ජාලයට නේ. ඔක්කොටම එකයි තියෙන්නේ. හැබැයි එහෙම වෙනස් වෙන ඒවා තියෙනවා. උපජාලයෙන් ජාලයට උපජාලාවරණය වෙනස්. ඒවට කියනවා VLSM. ඒ කියන්නේ variable length subnet mask. ඕනනම් මෙතනින් දාගන්න. FLSM කියලා. FLSM. මේකේ ඉංග්‍රීසි නම තමයි fixed length subnet mask. fixed length subnet mask. ඕකට සිංහලෙන් කියනවා ස්ථීර දිග සහිත උපජාලාවරණය. ස්ථීර දිග සහිත උපජාලාවරණය. මේ ස්ථීර දිගයිනේ. හැම එකම එකම එකයිනේ. එතකොට මේවට කියනවා FLSM කියලා. VLSM කියන්නේ variable length subnet mask. ඒ කියන්නේ මෙන්න මේක උපජාලයෙන් ජාලයට උපජාලාවරණය වෙනස්. හරිද? මේවට කියනවා FLSM ගණන් කියලා. fixed length subnet mask. හරිද? fixed length subnet mask. හරි ළමයි. එහෙනම් අපි තව ගානක් හදමු. මම මකන්නම්. ටික ගාලා ස්ක්‍රීන්ෂොට් එකක් දාගන්න. අපි ඉදිරි ටිකට යමු. හරි නේද? ඔන්න වෙලාව ඇති නේද දුන්නා? හරිනේ. ඔන්න මම දැන් මකනවා. හරිනේ. මම තව ගානක් දෙන්නම්. එකසි 92යි 125යි 12යි 15. හරිද? මේක උපජාල තියෙනවා 4. උපජාල ගාන 4යි. මොකද්ද මෙසේජ් එකක් දාලා තියෙනවා බ්ලේ වෙලා කැම් එක. දැන් හරිද? දැන් හරිද? පොඩ්ඩක් කැම් එකේ හිටපු ගමන් පිස්සු නටනවා. දැන් හරි නේද? හරිනේ. දැන් හරි නේද? දැන් හරිනේ. හරි. හරි උපජාල ගාන 4යි මේකේ තර විදියටම මොකද්ද? සබ්නෙට් මාස්ක් එක ඒ ටික ලියන්න ඕන. පැහැදිලිද? හරි.
ඔන්න දැන් මම ආපහු නැවත මුලින් ඉඳලම වැඩි කියලා දෙනවා. ආයෙ මුලින් ඉඳලම වැඩි කියලා දෙනවා. මම ලියනවා IP එක 192යි 125යි 12යි 15. පැහැදිලිද? හරි. මම මොකද කරන්නේ? ක්ලාස් C නිසා මම එවනාට අර බිඳුවට ඉස්සෙල්ලාම ලියා ගන්න නිකන්. 1 2 3 4 5 6 7 8යි. 1 3 4 5 6 7 8යි. 1 2 3 4 5 6 7 8යි. හරිනේ. ක්ලාස් C නිසා පළවෙනි ගොඩවල් තුනට එකේ ගොඩවල් දාගන්න. 1 2 3 4 5 6 7 8යි. 3 4 5 6 7 8යි. 1 2 3 4 5 6 7 8යි. 1 2 3 මේකට දාන්නේ ඇයි දාන්නේ නැත්තේ ක්ලාස් C නිසා. 1 2 3 4 5 6 7 8යි. දැන් තේරුණානේ වැඩේ. දැන් ක්ලාස් එක C නිසා ඔන්නම වැඩක් කරා. හරි. දැන් මොකද කරන්නේ? දැන් මොකද කරන්නේ? ක්ලාස් C නේ. ක්ලාස් C මම කරේ මේක දියුමෙන් ලියාගත්තා කියලා හිතාගෙන බින්දු ඔක්කොම බින්දු තියාගෙන ගියා. දියුමෙන් ලියාගෙන ගියා. අපි හිතා ගන්න මේ දියුමෙන් ලියලා ඉන්නේ කියලා. ක්ලාස් එක මේ ක්ලාස් එක C නිසා මොකද කරේ? මේ සේරටම මෙන්න මේ සේරටම මොකද අපි කරේ? මේ සේරමම එකේ ගොඩවල් හතරක් එකේ ගොඩවල් තුනක් දාගත්තා. ඇයි දාගන්නේ? ක්ලාස් එක C නිසා. ක්ලාස් එක C නිසා පළවෙනි ගොඩවල් තුනට එකේ ගොඩවල් තුනක් ලිව්වා. ඉතුරු එකට ඒ විදිහටම බිංදු 8ක් ලිව්වා. පළවෙනි ගොඩවල් තුනට එකේ 8ක් ලියාගෙන ගියා. ඉතුරු එකට බිංදු ටිකක් ලියාගෙන යනවා. ඇයි ඒ? ක්ලාස් එක C නිසා. පැහැදිලිද? මෙහෙම තුනක් ලිව්වා. ඉතුරු එක බිංදු තුනක් ක්ලාස් එක C නිසා. හරිද? හරි. මොකද කරන්නේ? උපජාල කීයකට වන්ද? උපජාල ගාන 4යිලු. උපජාල ගාන 4යිලු. 4 කියන්නේ 4ට සමාන 4යිලුනේ. ඔක්කොම IP ගාන හොයාගන්නේ කොහොමද? දැන් උපජාල 4ක් තියෙනවලු. උපජාල 4ට සමසේ IP බෙදන්න ඕනලු. සමසේ IP බෙදන්නත් අපි සම්පූර්ණ IP ගාන දැනන් ඉන්නේ වෙයි. උපජාල 4කට IP බෙදන්න අපි සම්පූර්ණ IP ගාන දැනන් ඉන්නේ. මොකද කරන්නේ? ඔක්කොම IP ගාන හොයන්නේ මෙහෙම. ඔක්කොම IP ගාන හොයන්න නම් ඔයා දැනගෙන ඉන්න ඕනේ කීයක් ඔක්කොම තියෙනවද කියලා. ඒක ගන්නේ මෙන්න මෙතන බිංදු කීයක් තියෙනවද? 8යි. 8යි කියන්නේ 2 8 වෙනි බලය. ඒ කියන්නේ 256. ඒ කියන්නේ ඔක්කොම IP 256ක් තියෙනවා. පැහැදිලිද? ඔක්කොම IP 256ක් තියෙනවා. 256 හතරට බෙදන්න පුළුවන්. කීය දෙන්නේ? කීය දෙන්නේ? 64 ගානේ. හරිද? 64 ගානේ බෙදන්න පුළුවන්. පැහැදිලිද? මෙතන මම ගුවා උපජාල ගාන 5ක් වුණොත් මොකද කරන්නේ? උපජාල ගාන 5ක් වුණොත් 256 5කට බෙදන්න බෑ. හරිද? 256 5කට බෙදන්න බෑ. මොකද කරන්නේ? මෙයාට සමාන දෙකේ බලය ආසන්නතම දෙකේ බලය ගන්නවා. 1 2 2 4 8 16 32 64 128. පහට ආසන්නතම දෙකේ බලය කීයද? 8. ඇයි 4 ගන්න බැරි? අඩු අගයක් ගන්න බෑ. හැම වෙලාවම එක්කෝ ඒ අගේ නැත්තම් ඒ අගේට වැඩි අගයක් ගන්න ඕන. පැහැදිලිද? ඇයි 5 කියලා 4 කියලා ගත්තොත් උපජාල 4යි කියලා හැදෙන්නේ. ඒ හින්දා අපිට 5කට එකයි. 5කට 256 5ට බෙදෙන්න තියෙන්නේ. මොකද කරන්නේ? මෙයාට සමාන දෙකේ බලවල මෙන්න මේ දෙකේ බලවල ආසන්නතම අගේ ගන්නවා. කීයද? 8. එතකොට අපි කිය 256 8ෙන් බෙදලා තමයි ගන්න. ඒකට 32යි කියලා. කලින් ගත්තේ එහෙමයි. 256 8ෙන් බෙදලා 32යි කියලා හිතාගෙන තමයි අපි ගත්තේ. හරිද? ඒ කියන්නේ උපජාල 8ක් තියෙනවා කියලා හිතාගෙන. ඇයි ඒ? 5කට බෙදන්න බෑ. ඒ හින්දා 5ට සමානව 5ට සමාන ආසන්නතම තියෙන දෙකේ බලය ගත්තා කියන්නේ 8. උපජාල 8ක් තියෙනවා කියලා හිතාගත්තා. 255 256 8ෙන් බෙදලා 32යි. ඒකට IP 32ක් තියෙනවා කියලා හිතාගෙන තමයි අපි ගාන හැදුවේ. පැහැදිලිද? ඒකට IP 32ක් තියෙනවා කියලා හිතාගෙන. හැබැයි මේකේ තියෙන 4නේ. 4 බෙදන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ.
හරි. එතකොට ඒතර ප්‍රශ්නයක් නෑ නේද? ඒකට 64 ගාන තියෙනවා. එතකොට මම මේකේ ABCD කියලා දාගන්නවා. IP 64 ගාන දෙන්න පුළුවන්. 64න් අපි දෙක ගානේ අයින් කරන්නේ කාටද? අර මං කිව්වේ දෙක ගානේ අයින් කරා කියලා කාටද? නෙට්වර්ක් IP එකටයි නෙට්වර්ක් එක්කෙනාටයි කාටද? නෙට්වර්ක් IP බ්‍රෝඩ්කාස්ට් IP ට දෙන්නේ අයින් කරනවා කියලා මං කිව්වා. එතකොට පරිගණක විදියට දෙන්න පුළුවන් කීයකද? පරිගණක හැම එකෙම 62 ගානේ තමයි දෙන්න පුළුවන්. يعني පරිගණක 62කට දෙන්න පුළුවන්. ඉතුරු දෙක මොකාටද දෙන්නේ? නෙට්වර්ක් IP ටයි කාටද? බ්‍රෝඩ්කාස්ට් IP ටයි. හරිද? ඒතර පරිගණක 62කටයි දෙන්න පුළුවන් IP. ඇයි ඒ? දෙකක් අනිවාර්යයෙන් අපි වෙන් කරනවා නෙට්වර්ක් IP එකටයි හොස්ට් IP එකට. හරි. ගැඹුව වගුව උපජාලය නෙට්වර්ක් IP හොස්ට් IP නෑ හොස්ට් IP නේ බ්‍රෝඩ්කාස්ට් IP හොස්ට් IP සබ්නෙට් මාස්ක් අන්න හතර බෙදුවා A B C D පළවෙනි IP ලිපිනේ හොයාගන්නේ කොහොමද මම මේ ඔක්කොම සමානුපාතිකව ලියනවා මෙන්න මෙතනින් 12යි මෙතන 15 මං ගුවා එකේ කොටවල් ඉවර වෙන තැනින් මොකක් ගහන්න ඕනද ඉරක් ගැහුවන්න ඕන එකේ කොටවල් ඉවර වෙන තැනින් ඉරක් ගැහුවම ඉරේ මේ පැත්තට තියෙනවා ඒ විදිහටම ලියන්න ඕන මේ පැත්තට තියෙනවා බිඳුවක් කරලා ලියන්න ඕන මේ ඉරෙන් මේ පැත්තට තියෙනවා ඒ විදිහටම ලියන්න ඕන අනිත් පැත්තට තියෙනවා බිඳුවක් කරලා ලියන්න. ඒතකොට ලියන්න ඕන කොහොමද? 192යි 125යි කීයද? 12යි බිඳුව කියලා. ඇයි ඒ? එක එක කොටවල් ඉවර වෙන සැනින් ඉරක් ගහව උඩටම ගහද්දි මේ පැත්තට තියෙනවා ඒ විදිහටම ලිව්වා අනිත් පැත්තට තියෙනවා ඔක්කොම බිඳුවක් කරලා ලිව්වා. එතන වැඩේ හරි. මේකට 64ක් එකතු කරා 64යි මේකට 64ක් ආපහු එකතු කරා කීයද 128යි මේකට ආය 64ක් එකතු කරාම කීයද 192යි මේකට කලින් එක මෙතන ලියනවා 192යි 125යි 12යි 63 192යි 125යි 12යි 127 192යි 125යි 12යි 191 මෙතන ගන්නේ කොහොමද මං කිව්වා මෙතන දැන් අපි ගන්න දන්නේ නැහැ ඉතින් මෙතන එක ලියන්න අපි දන්නේ නැහැ 125යි 12යි මෙතන වගේ අපි ගන්න දන්නේ නැහැ මොකද කරේ මෙතනින් අපි 64ක් ලියලා එකතු කරා කීයද එන්නේ 256 මෙතනින් 255 කියලා ලියන්න පුළුවන්ද සපුරා දහන සපුරා දහන මේක ලියවුවොත් ලියන්නේ මෙහෙම හිතන්නකෝ මෙතන තව උපජාලයක් තිබ්බයි කියලා E කියලා එතකොට හිතන්න තව උපජාලයක් තිබ්බයි කියලා හිතන්නකෝ තිබුණොත් දැන් මේකට 192කට 64ක් එකතු වුණාම එන්නේ කීයද 256යි කියලා පේනවත් දන්නේ පේනවා 256යි කියලා එන්නේ 256ක් තියන්න පුළුවන් මම කිව්වා මේ එක කොටසකට ලියන්න පුළුවන් බිඳුවත් 255ත් අතර පැහැදිලිව කිව්වා බිඳුවත් 255ත් අතර ලියන්න පුළුවන් කියලා මෙන්න මේක 256 තියන්න පුළුවන්ද බෑ 256ක් තියන්න බෑ මෙතන 256ක් වුණ ගමන් ඒ කියන්නේ මෙයාට දැන් 64ක් එකතු වුණාම එන්නේ 256 එකතු
මෙතන 256ක් උන සැටියේ මෙතන බිඳුව වෙලා මේ යහා පැත්තට මෙතන 12නේ තියෙන්නේ. එකක් එකතු වෙන්න ඕන. දැන් පැහැදිලිද? මෙතනට 64ක් එකතු වෙලා 256ක් වුණා. 256 කියලා තියන්න බෑ. මම කිව්වා බිඳුවයි 255යි අතර තියන්න ඕන. 256 වුණා ගම මොකද කරන්න ඕන? මෙතන බිඳුව කරලා මෙහා පැත්තට එකක් ගිහිල්ලා එකතු කරනවා. මේ පැත්ත 13යි කියලා ලියනවා. 13යි බිඳුව කියලා. පැහැදිලිද? ඕක තේරුණා යත උස්සන්න. ඒ කතන්දරේ එතන ඇයි 256 නැතිව බිඳුව කරලා එහා පැත්තට එකක් එකතු කරා කියපු එක තේරුණාද කියන්න? අනිත් අය මොකද කියන්නේ තේරුණාද නැද්ද? ඒ කතන්දේ කියපු කතන්දරේ. මොකද 256ක් තියන්න බෑ. 255යි තියන්න පුළුවන් උපරිම. 256ක් උන සැටියේ මෙතන බිඳුවක් කරලා එහා පැත්තට එකක් එකතු කරන්න ඕන. හරිද? 256ක් උන ගම. 255ක් තියද හැකි. 256 කියලා උත්තරේ ආපු ගමන් මෙතන බිඳුව කරලා එහා පැත්තට එකක් එකතු කරන්න ඕන. මෙතනත් 256ක් තියන්න බෑ. 256 වුණ ගමන් මෙහා පැත්තට එකක් එකතු කරන්න. හිතනවා මෙහෙම. මෙතන තියෙන්නේ 255යි. මෙන්න මෙතන දෙවෙනියගේ මෙයාට එකක් එකතු වුණාම මෙයා 255නේ 256නේ. එහෙම තියන්නත් බෑ. එතකොට මෙයාත් බිඳුව තියලා මෙයාට එකක් එකතු කරන්න ඕන. කීයද? 126යි. දැන් පැහැදිලිද? එහෙම තමයි මේක යන්නේ වැඩිය. එතකොට මෙතන එන්නේ 125යි කීයද? 13යි බිඳුව. 13යි බිඳුව. 13යි බිඳුවට කලින් එක්කෙනා කවුද එතකොට? 12යි. මෙතන එනවා එතකොට 12යි 255. දැන් තේරුණාද වැඩි? 12යි 255. 12යි 255ට එකක් එකතු වුණ ගමන් මොකද වෙන්නේ? මෙතන බිඳුව වෙලා 13 වෙනවා. 13යි බිඳුව. පැහැදිලිද? දැන් දන්නව නේද මෙතන වෙනස තේරෙනව නේද? දැන් තේරෙනව නේද? මේක ලියන්න ඕගොල්ලෝ දන්නවනේ. මේ දෙක අතර මම ඔන්න එකක් ලියන්න එකක් 192යි 125යි 12යි 1 සිට 192යි 12යි 62. මේ දෙකේ අතර ඒවා තමයි ලියන්නේ. පැහැදිලිද? සබ්නෙට් මාස්ක් එක ගන්නේ කොහොමද? 64 කියන්නේ කීයද? 64 කියන්නේ දෙකේ 6 වෙනි බලය. 6 වෙනි බලය නිසා මෙතන මොකද කරන්න ඕන? බිංදු 6ක් තියෙනවා. මෙතන 6 නිසා 1යි 2යි 3යි 4යි 5යි 6ක් තියලා ඉතුරු දෙකට එකේව දෙකක් දා ගන්නවා. දාලා මොකද කරන්නේ? සම්පූර්ණ එකේ දශමයේ අගය ගන්න. මෙතන 255යි. මෙතන 255යි. මෙතන 255යි. මෙතන තියෙන්නේ 64, මෙතන තියෙන්නේ 128. 128යි 64යි එකතු කරනවා. කීයද එන්නේ? 192යි. එතකොට උපජාලාවරණය වෙන්නේ 255යි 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 192. දැන් තේරුණානේ වැඩි? 255 3යි 192. දැන් තේරුණානේ වැඩි? දැන් තේරුණාද ඔයගොල්ලන්ට ගත්ත විදිය? තේරුණා යතු උස්සන්න. තේරුණා ළමයි අත උස්සන්න. අනිත් අය මොකෝ? හැමෝටම තේරුණා. තේරුණා අත උස්සන්න. හෑන්ඩ් රේස් එක දාන්න. හෑන්ඩ් රේස් කරන්න. හැමෝම දාලා තිනවා වගේ. දාන්න දාගෙන. කෞශික තේරුණාද වැඩේ? කෞශික වැඩේ තේරුණාද? හරි දාලා තියෙනවා. කවුද මේ 19 25 රෝස් කියලා තියෙන්නේ? තේරුණාද වැඩේ? තේරුණාද? තව අපේ 25 ICT 0.260 තේරුණාද වැඩේ? අත උස්සන්න තේරුණා නම් හරි තේරුණා කියලා දාලා තියෙනවා. හරි එහෙනම් දාගන්න. තේරුණා නම් වැඩේ දාගත්තා.
ලේලි ඉවරද ළමයි? ලේලි ඉවර නම් අත උස්සන්න. ලේලි ඉවර නම් අත උස්සන්න. ලේලි ඉවර ළමයි අත උස්සන්න. තමයි මට ඔයගොල්ලෝ ඉන්න මේ දිස්ත්‍රික්ක එකේ පොඩ්ඩක් දාන්න. ඔයගොල්ලෝ මොන දිස්ත්‍රික් වලද ඉන්නේ කියලා පොඩ්ඩක් කට්ටිය මැසේජ් එකක් දාගෙන යන්නකෝ. මොකද විවිධ දිස්ත්‍රික් වල ළමයි ඉන්නවා මෙතන. මට චුට්ටක් දාගෙන යන්න. ඔයගොල්ලෝ කොයි පළාත් වලද ඉන්නේ කියලා. මොන දිස්ත්‍රික් වලද ඔයගොල්ලෝ ඉන්නේ කියලා. පුත්තලම ඉන්නවා මෙතන. පුත්තලමේ කට්ටිය ඉන්නවා. තව කොහෙද ඉන්නේ? කෑගල්ල. කෑගල්ලේ අය ඉන්නවා. ගාල්ලේ අය ඉන්නවා. තව කොහෙද? විවිධ දිස්ත්‍රික් වල අය ඉන්නවා. තව කොහෙද ඉන්නේ? දාන්න. රත්නපුර දිස්ත්‍රික්කේ ළමයි ඉන්නවා. අ, පුත්තලම ඉන්නවා. කෑගල්ල ඉන්නවා. ගාල්ල ඉන්නවා. අ, රත්නපුර ගාල්ල. තව කොහෙද? අනිත් අය දාන්න බලන්න. ඔයගොල්ලෝ ඉන්න දිස්ත්‍රික්කේ මොකද්ද කියලා. chat එකට දාන්න. හැමෝම දාන්න බලන්න විවිධ ඔයගොල්ලෝ ඉන්න දිස්ත්‍රික්කේ මොකද්ද කියලා. ගම්පහ දිස්ත්‍රික්ක කවුරුත් නැද්ද? ගම්පහ. කවුද ගම්පහ ඉන්නේ? මං ඉන්නේ ගම්පහ දිස්ත්‍රික්කේ. කවුද මේ දිස්ත්‍රික්කේ ඉන්නේ? ඈ කවුද ගම්පහ දිස්ත්‍රික්කේ ඉන්නේ? ඔයගොල්ලෝ ඉන්න දිස්ත්‍රික්කේ චුට්ටක් දාගෙන යන්න බලන්න. එක්කෙනෙක් ඉන්නවා ගම්පහ දිස්ත්‍රික්කේ. ඒ කියන්නේ බලන්න මේකේ කොච්චර විවිධ පළාත්වල ළමයි මේ ක්ලාස් එකේ ඉන්නවා. නේද?
මොකද්ද කෙනෙක් දාලා තිනවා ක්ලාස් ගණන් අද කතා කරනවද? ඔව් ඉතින් අද මේක කරන්නේ ක්ලාස් ගණන් තමයි. ක්ලාස් C. අද B එකට යන්න වෙලා මදි අපිට. ඒ වුණත් අපිට අවුරුද්දෙන් පස්සේ තමයි ක්ලාස් B සහ A කතා කරන්න වෙන්නේ. හරිද? මොකද අපි තව ක්ලාස් C ගානක් හදනවා. කට්ටියට පොඩ්ඩක් පදන් එන්න ඕන හින්දා. ලීලි ඉවරයි අත උස්සන්න. අනිත් අය ලීලි ඉවරයිද? මට ඇත්තටම සතුටුයි විවිධ පළාත්වල ළමයි මගේ ක්ලාස් එකේ ඉන්නවා සම්බන්ධයෙන්. හරිද? ඔයගොල්ලන්ගේ යාළුවෝ ඉන්නවා නම් අපේ අර කමියුනිටි ලින්ක් එක ෂෙයා කරන්න අනිවාර්යෙන්. ෂෙයා කරලා අනිවාර්යෙන් ජොයින් වෙන්න කියන්න. වැඩේ කොට දාලා දෙනවා. ඔයගොල්ලෝ ඉන්න පළාත මට අදාළ වෙන්නේ නැහැ. හරිද? මොන පළාත හිටියත් මට වැඩක් නැහැ. ඔයගොල්ලෝ වැඩේ කරනවා නම් මට ඒ. හරිද? ඔයගොල්ලෝ මොන පළාත හිටියත් කමන්නේ. ඔන්න ලීලි ඉවරයි ඔන්න. ස්ක්‍රීන්ෂොට් එකක් දාගන්න. හරි. තව එක ගානක් හදලා අපි අද වැඩේ නවත්තමු. හරිද? පොඩ්ඩක් පදන් ඉන්න තව එක ගානක් හදමු. තනියෙන් හදාන්න දෙනවා ගාන. පොඩි ගානක් දෙනවා. තනියෙන් හදන්නකො. වෙන ගාන. පරිජාල ගාන 3යි. ගාන හදන්න. තනියෙන් හදන්න. උපජාල ගාන 3යි. හරි. දැන් හදන්න බලන්න. තනියෙන් හදන්නකො. උපජාල ගාන 3යි. හදන්න. ප්‍රශ්න දිනනවා නම් දාන්න කට්ටිය සබ්ජෙක්ට් එක සම්බන්ධයෙන්. හදන්න ගාන. මේ පන්ති අපි තමයි දැන් මේලාට උනම් මට ගණන් කියන්න පුළුවන්. ධර්මදේශනාවක් අවසන් වෙනවා. ඒත් අපි එහෙම කරන්නේ අපේ පන්තිවල අයිය ගහන්නේ බණ කියන්නේ ධර්මදේශනා පවත්වන්නේ වැඩ විතරයි. වැඩ සහ ඕගොල්ලෝගේ විභාගයට අදාළ දේවල් විතර මම කතා කරන්නේ. පොඩ්ඩක් අර නිදිමත ගතියක් තියෙනවා නම් පොඩි කතා කියනවා එච්චරයි යන්නේ. ඒත් අදාළ අපේ සබ්ජෙක්ට් එකට අදාළ දේවල් මිසක් වෙන දේවල් නම් කතා කරන්නේ නැහැ මම. අපේ පන්තියේ වැඩ විතරයි තියෙන්නේ. හරිද?
හරි මම මේ ගානක් හදාගෙන යන්නද හදලා ඉවරද හදලා ඉවරයි අත උස්සන්න කෙනෙක් හදලා ඉවරයි බොහොම හොඳයි දෙන්නෙක් හදලා ඉවරයි අනිත් අයකෝ එතකොට මේ ක්ලාස් ගණන් වලට අපි සාමාන්‍යයෙන් කියන්නේ මොනවද FLSM ගණන් හරිද FLSM fixed length subnet mask ගණන් කියලා කියන්නේ ඒ කියන්නේ ස්ථීර දිග සහිත උපජාල ආවරණ තමයි මේවට තියෙන්නේ මේ ක්ලාස් ගණන් ඒ කියන්නේ ක්ලාස් C ක්ලාස් D ක්ලාස් A වලට ස්ථීර දිගයි ස්ථීර දිග සහිත ගණන් මේවා මම එනම් හදන්නනේ බලන්න හදමු මොකක්ද ID එක 193යි 120යි 23යි 64 මේකට අදාළව මම බිල් ටික ලියනවා 1 2 3යි 4යි 5යි 6යි 7යි 8යි 1 2 3යි 4යි 5යි 6යි 7යි 8යි 1 2 3යි 4යි 5යි 6යි 7යි 8යි 8යි මේකට 5 6 7 8 1 2 3 4 5 6 7 8 1 2 3 4 5 6 7 8 අන්නම දාගත්තා හරිද උපජාල ගාන කීයද උපජාල ගාන 3යි 3ට ආසන්නතම දෙකේ බලය කීයද 1 2 4 8 16 32 කොහොම තියනවනේ කීයද 4 තමයි ගන්න වෙන්නේ. ඒ කියන්නේ උපජාල 4ක් තියෙනවා කියලා ගන්න වෙන්නේ. හරිද? ඔක්කොම උපජාල ගන්න කීයද 2 8 256යි. එතකොට 256 4ට බෙදුවා 64යි. ඒකට කීයද? IP 64 ගානේ බෙදන්න තියෙන්නේ. හරිද? හරි. ඒ ටික දන්නවනේ එතකොට. ඊළඟට මොකද ගන්න තියෙන්නේ? වගුව ගහන්න තියෙන්නේ. broadcast අයි මේක මොකද්ද? subnet mask. අර කොන්නේ post IP ලියන්න දන්නවනේ දැන්. A 3යි තියෙන්නේ B C. පළවෙනි එක නා ගන්නේ කොහමද? මම මෙතනින් චුට්ටක් ආපහු මෙයා දාගන්නම්. තාතර ඔහමනේ ඉන්නේ. මං ගෝවා ඉර ගහන්න ඕන කොහෙන්ද? මේ කොට ඉවර වෙන තැනින්. මේ පැත්තට තියෙන ඒවා ඒ විදිහටම ලිව්වා. මේ පැත්තට තියෙන ඒවා බිඳුව කරලා ලිව්වා. 193යි 120යි 23යි බිඳුව. 193යි 120යි 23යි කීයද? 64. 193යි 120යි 23යි කීයද? 64යි 128යි. මේකට කලින් එක ලිව්වා කොහමද? කීයද 128යි? මේකේ කලින් එක දැනගන්නේ කොහොමද? මෙතන 64ක් එකතු කරගත්තා කීයද? 192යි නම් මෙතන 191යි. හරිද? එතකොට මේකේ අනිත් එක දැනගන්නේ කොහොමද? මොකක්ද අනිත් එක? සබ්නෙට් මාස්ක් එක දැනගන්නේ කොහොමද? 64 කියන්නේ දෙකේ 6 වෙනි බලය. 6 නිසා මෙතන මොකද කරන්න ඕන? බිංදු 6ක් ඉඳ තියලා මෙතන අතර නැහැ බිංදු 6ක්. බිංදු 6ක් 1 2 3යි 4යි 5යි 6යි. ඉතුරු දෙකට දාගත්ත මොනවද? එකේවා. ගත්තා මේකේ මොනවද? දශමයේ උත්තරේ. කොහොමද 255යි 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 මේකේ මොකද්ද 164යි 192යි 255 ව 3යි 192යි ඔක්කොටම ඉන්නේ එකම උත්තරේ හරිද හරි ඔන්න අද වැඩේ ඉවර කරා ඒ කියන්නේ ආයි ඔන්න අපි
හෙට නෙවෙයි අනිද්දා නම්බර් සිස්ටම් ඊළඟ දවස් පටන් ගන්නවා day 2 එක බ්‍රහස්පතින්දා සිකුරාදා දෙකම යන්නේ නම්බර් සිස්ටම්. ඒතර ආයි නෙට්වර්කින් පටන් ගන්නෙ මේ එන අවුරුදු සතියෙන් පස්සේ සතිය. ඒ කියන්නේ මේ අප්‍රේල් මාසේ අවසාන සතියෙන් තමයි පටන් ගන්නෙ. එතකොට අවුරුදු සතිය තිබ්බයි කියලා කිසිම පාඩුවක් කළා නැහැ. මේ අවුරුදු සතියේ දවස් දෙකක් මේ සතියට දාලා තමයි මේ දවස් 4ක් මේ සතියේ මේ පන්ති යන්නේ. පැහැදිලිද? නැත්නම් අපි සති දෙකයි පන්ති මේ සතියේ දවස් දෙකයි පන්ති යන්නේ. මේ සතිය දවස් 4ක් කරලා තියෙනවා. මොකද අවුරුදු සතිය නිමාවට දෙන්න ඕන හින්දා ඒකේ මේකට දාලා තියෙනවා. පැහැදිලිද? මොකද ඕගොල්ලෝ ගෙවන මුදලට කිසිම පාඩුවක් කරන්න කැමති නෑ මම. ඒකයි මම එදා දවසේ දෙයක් අදට දාලා තියෙන්නේ වැඩේ කරන්න ඕන හින්දා. හරිද? මට ඕගොල්ලන්ගේ අද මොකද වැඩේ? මට කියන්න. කොහොමද අද වැඩේ? අද වැඩේ තේරුණාද? දාන බාන කමෙන්ට්ස්. ඕගොල්ලන්ගේ කමෙන්ට්ස් කොහොමද? මට ඕගොල්ලන්ගේ අදහස් දාන්න අද වැඩේ කොහොමද? ඔව් සර් හොඳටම තේරුණා සුපිරි. හොඳටම තේරුණා නම් එච්චරයි ආයි. ඕගොල්ලෝ යාළුවෝ ඉන්නවා නම් එක්කන් එන මේ රෙකෝඩින් ටික දෙනවා. රෙකෝඩින් ටික බලලා වැඩේ ගොඩ දාගන්න තමයි තියෙන්නේ. සුපිරි සර් කියලා දාලා තිනවා. අනිත් අය මොකෝ තත්ත්වය අද? තේරුණාද වැඩේ? ඕගොල්ලන්ගේ මම අද ක්ලාස් තියෙන පදම් කරන්නම ගණන් ටික හැදෙව්වා. මොකද එහෙම පදම් කරවන්න ඕනේ. නැත්නම් ඕගොල්ලන්ට හරියන්නේ නැහැ ගණන් හදන්න. මේ අමතක වෙන හින්දා මම ටිකක් ඒකම හදෙව්වා එකමදී. අද මොකෝ තත්ත්වේ? අනිත් අය මොකද කියන්නේ? දාන බාන අනිත් අයගේ කමෙන්ට්ස් හැමෝම දාන්න. ඕගොල්ලන්ගේ අදහස් සහ මම රෙකෝඩින් එකත් ඔෆ් කරන්නම්.